ප්‍රමාදයෙන් ඉතාමත් ප්‍රීතියක් ඔබ එකිනෙකාව නැවත මේ ආකාරයෙන් දකින්න ලැබුණ ගැන ස්වාමීන් වහන්සේගේ කරුණාව නිසා මේ දවසේ අපි උන්වහන්සේට මහිමය දෙන්න ඕන. ආමේන්. ඔබ ප්‍රීතියෙන් ස්වාමීන් වහන්සේ තුළ හැම කෙනෙක්ම හලෙලුයා. ආමේන්. ඔබගේ දෙවියන් වහන්සේ අපගේ ශක්තිය වෙලා දෙවෙනවා. හලෙලුයා. ස්තුති වේවා. අපි මේ දවසේ ස්වාමීන් වහන්සේලායි ගෞරවය නමස්කාරය අපි හැම කෙනෙක්ම දෙන පිණිස අපි එකිනෙකා රැස් වෙලා සිටිනවා. අපේ සහෝදරේ දුෂාන්ත සහෝදරයන්ට කලබල චූටිය ප්‍රමාදයක් තිබෙනවා. අපි ස්වාමීන් වහන්සේට නමස්කාර කරමු. ආමේන්. හලෙලුයා. අපි පෙරලගමු ස්වාමීන් වහන්සේගේ වචනයක පදයක් ගීතාවලිය 29 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදය දෙවෙනි පදය අපි හැම කෙනෙක්ම කියවලා අපි උන්වහන්සේට ගෞරවය දෙන්න යනවා. කියවමු ස්වාමීන් වහන්සේගේ වචනේ ගීතාවලිය 29 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදය දෙවෙනි පදය අපි හැම කෙනෙක්ම ශබ්ද නගලා කියවමු ස්වාමීන් වහන්සේගේ වචනේ. බලයතුන්ගේ පුත්‍රයනි ස්වාමීන්ට දේව මහිමය බලය ස්වාමීන්ට දේව ස්වාමීන්ගේ නාමයට දිය යුතු මහිමය සුද්ධ කරන ආකාරයෙන් ස්වාමීන්ට නමස්කාර කරනවා. හලෙලුයා. ආමේන්. ස්වාමීන් වහන්සේ තෝරාගත් වූ දරුවෝ හැටියට උන්වහන්සේගේ වචනේ කියන අය බලවන්ත දෙවියන් වහන්සේගේ පුත්‍රයන් හැටියට අපිට කියන උන්වහන්සේට ගෞරවය සුද්ධකමේ අලංකාරයත් අපිට මේ දවසේ දෙන්න කියලා. හලෙලුයා. උන්වහන්සේගේ කරුණාව ඉතා විශාලව තිබුණ නිසා අපි මේ ආකාරයට අපි මේ දවසේ නමස්කාර කාලය අපි ආරම්භ කරමු. අපි හැම කෙනෙක්ම නැගලා සිටමු ප්‍රේමාසීනි. අපි නමස්කාර තුල අපි ස්වාමීන් වහන්සේට නමස්කාර කරන පිණිස ස්තුති දෙමු උන්වහන්සේට ගෞරවය දෙමු අපේ ජීවිත තුල. ස්තුති වේවා ප්‍රශංසා වේවා ගෞරව වේවා ප්‍රශංසා වේවා ස්තුති කරනවා ගෞරව වේවා. මම දිනේශ සහෝදරයන් ඉලනවා අපි නමස්කාර මෙහෙ ආරම්භ කරලා අපි ආශා කරමු. ස්වාමීන් වහන්සේගේ කරුණාව ඔබමාදේ තවන්න. ඔබමාදේ ජීවමාන වැඩ වාසය කරනවා අපි බලවන්ත දෙවි පියාණන් මේ උදෑසන අපි වහන්සේට ස්තුති කරනවා. වහන්සේට අපි ගෞරවය කරනවා දෙවි පියාණන් වහන්සේ මක්සාද ඔබ කාර්යකට පසු නැවත වාරයක් මේ ස්ථානයේ අපට එන්න වහන්සේ දුන්නා කරුණාව නිසා අපි වහන්සේට ස්තුති කරනවා. ස්වාමීනි අප විනාශනීය වහන්සේගේ කරුණාව නිසා වහන්සේගේ ස්වාමීනි ඒ මාතු ප්‍රේමය සහ ස්වාමීනි වහන්සේගේ ස්වාමීනි අනුකම්පාව ස්වාමීනි වහන්සේ ආදර්ශ වහන්සේ අප කෙරේ තබා දෙන නිසා ඉතින් යාළුවනේ ඒවා උදේ විශ්ව අලුත් කරන්නා වූ දෙවියන් වහන්සේ වහන්සේ අපි වහන්සේට ප්‍රශංසා කරනවා. ස්වාමීනි වහන්සේට නමස්කාර කරනවා. අපට එක්ව නැවත වාරයක් ඔබ වහන්සේට ගෞරව කරන්නට ප්‍රශංසා කරන්නට ස්වාමීනි වහන්සේ අපේ ජීවනය දුන්න නිසා ස්තුති කරනවා. ස්වාමීනි අපේ ජීවිත කියන දේ අපි වහන්සේට ප්‍රශංසා කරනවා. ස්වාමීනි අපි වහන්සේගේ ධෛර්යයට අපි බාර කරන යාඥා කරනවා. ස්වාමීනි වහන්සේට සියලු මහිමය ගෞරව ප්‍රශංසා පිළිදැසන ස්වාමීනි වහන්සේට පූජා කරන්නට මේ ස්වාමීනි සියලු වැඩ කටයුතු වහන්සේගේ ධෛර්යයට අපි බාර කරනවා. වහන්සේ බාරගෙන වහන්සේ අපේ ඉදිරියට ගෙන යනවද සෑම දෙයක්ම වහන්සේගේ නාමය උසස් වෙන්න සැලසුව මැනව අපි සෑම කෙනෙක් මගේ සියලු දෙනාම වහන්සේගේ ධෛර්යයට අපි බාර කරලා යාඥා කරනවා. මෙහෙම 16ව වචනයකට 16 ඇතුළු මේ සියලු දේ ස්වාමීනි ඔබ වහන්සේගේ මඟ පෙන්වීම යටතේ වහන්සේ අපට ගෙනියන්න කරන්න වහන්සේ පුරුවන්කම ගෙන දුන්න මැනව මේ සෑම කෙනෙකුම වහන්සේ බලයෙන් ස්වාමීනි වහන්සේ නමස්කාර කරන්න මුළු හදවතින් නමස්කාර කරන්න අපට වහන්සේ පුරුවන්කම ගෙන දුන්න මැනව දෙවි පියාණන් සියලු දෙනා වහන්සේගේ ධෛර්යයට මේ සෑම දෙයක්ම බාර කරමින් යාඥා කරනවා දුන්නු අපගේ බලවත් වූ යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. හලෙලුයා. ස්තුති වේවා. ප්‍රමාදයේ ප්‍රීතියෙන් නැවත. හලෙලුයා. ස්තුති වේවා. අපිට අමාරු කාලයක් තිබ්බා නේද? අපි හිර වෙලා හිටියා. නමුත් ඔබ හැම කෙනෙක්ම අත්දැකලා ස්වාමීන් වහන්සේගේ කරුණාව. අපේ ජීවිතේ ඔබ විශ්වාස කරන ස්වාමීන් වහන්සේගේ කරුණාව ඔබ ඉදිරියට ගෙනාවා කියලා. හලෙලුයා. අපි පෙළගමු එක පදයක් පිළිපි පොතේ. තිමෝති පොතේ අපි පෙළගමු එක පදයක්. 14 වෙනි පළවෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදේ. මේ උදෑසන ස්වාමීන් වහන්සේගේ වචනේ මේ පදේ අපගේ හදවතේ තබනවා ස්වාමීන් වහන්සේ. හලෙලුයා. විශේෂයෙන්ම මතක් කරගන්න නැත්නම් අපි හැම කෙනෙක්ම අමාරු කාලයක් තුල අපි පසු කරගෙන ආවා. ස්වාමීන් වහන්සේ අපිට බොහෝ ආකාරයක උපකාර කරා වූ දෙවියන් වහන්සේ. අපිව ශක්තිමත් කරා වූ දෙවියන් වහන්සේ. ආමේන්.
විශේෂයෙන් අපි හැම කෙනෙක්ම තනි නොකරව දෙවියන් වහන්සේ. ආමේන්. දවස්වල මම විශ්වාස කරන ඔබගේ ඇදහිල්ල ස්වාමීන් වහන්සේ වර්ධනය කරා මේ ආකාරයට. හලෙලූයා. අපි පෙරලගමු මේ වචනේ අපි පදේ කියමු ස්වාමීන් වහන්සේගේ වචනේ. පළවෙනි තිමෝති පොතේ පළවෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදය කියවන්න. ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල වූ ඇදහිල්ලද ප්‍රේමයද සමග අපගේ ස්වාමීන් වහන්සේගේ කරුණාව ඊතා අධික විය. ආමේන්. මේ ආකාරයට පවුල්තුමා කියනවා ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල තිබුණා වූ ඇදහිල්ල ප්‍රේමය විතරක් නෙමෙයි උන්වහන්සේගේ කරුණාව ඊටමත් අධිකව තිබුණා. ඔබ ඒක විශ්වාස කරනවා මේ දවසේ ස්වාමීන් වහන්සේගේ කරුණාව ඔබගේ ජීවිතේ ඊටම අධිකව තිබුණා කියලා. හලෙලූයා. අපි හැම කෙනෙකුගේ ජීවිතේ උන්වහන්සේ ඊටා කරුණාව උන්වහන්සේ ඊටා අධික කරලා ප්‍රේමවන්තයි. උන්වහන්සේ අපව ආරක්ෂා කළා වසංගත බලපත් වලින්. ලබුතු උපද්‍රව වලින් උන්වහන්සේ අපව ආරක්ෂා කළා. උන්වහන්සේගේ පියාපත් සෙවණේ අපව තබාගෙන ආව දෙවියන් වහන්සේ. විවිධ ආකාර තුලින් මනුෂ්‍යයන් තුලින් අපට උපකාර කරා දෙවියන් වහන්සේ. අපි ගැන සොයා බලමු දෙවියන් වහන්සේ. අපව මේ ආකාරයට ශක්තිමත් කරපු දෙවියන් වහන්සේ. ඒ කරුණාව උන්වහන්සේගේ අධිකව තිබුණා. අනිවාර්යයෙන්ම අපි දෙවියන් වහන්සේට අපි දැන් සුරස්තුති දෙමුද ස්වාමීන් වහන්සේ කරුණාව ගැන ස්තුති කරනවා කියලා. ස්වාමීන් අපේ වහන්සේට මහිමය දෙනවා. අපේ වහන්සේට ගෞරව වේදනා ස්වාමීන් දුන්නෝ කරුණාව නිසා ස්තුති කියලා. අධිකව කරුණාව ගැන ස්තුති කියනවා ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේට අපි මහිමය දෙනවා ස්වාමීන් වහන්සේ. ප්‍රශංසා වෙනවා ස්වාමීන් ස්තුති කරනවා. නමස්කාර කරුණාවෙන් මා වට කරගන්න දෙවිතුනේ අපේ වහන්සේට ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ. ගෞරව කරනවා ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේගේ කරුණාව ගැන ස්තුති කරනවා. ස්තුති වේවා. කරුණාවෙන් මාවට කරන දෙවියනේ ඔබේ නාමය පස
වහන්සේ අපිට දුන්නා වැදහිල්ල නිසා ඒ ප්‍රේමය නිසා ඒ අධික කරුණාව නිසා අපි උන්වහන්සේට මහිමය දෙමු. ස්වාමීනි අපි ඔබ වහන්සේට ස්තුතියි කියනවා ස්වාමීනි. ඔබ වහන්සේට උන්වහන්සේ යහපත් දේ කරලා ස්තුතියි කියනවා. අප වන්දනාවේ අප ළඟ සිටු දෙවියන් වහන්සේට ස්තුතියි කියනවා ස්වාමීනි වහන්සේ. දසස්සාවේ ස්තුතියි වේවා. ගෞරවයේ ස්තුතියි වේවා. යේසුස් වහන්සේ යහපත්. හලෙලුයා. අපි නිරන්තරයෙන් උන්වහන්සේ ශක්තිමත් කරන්නා වූ දෙවියන් වහන්සේ. මගේ ජීවිතේ මම මේ දේ බොහෝ දේවල් දකිනවා. මොන දේ ආවත් ස්වාමීන් වහන්සේ නිරන්තරයෙන් උන්වහන්සේගේ වචනය අපව ශක්තිමත් කරනවා. මම විශ්වාස කරනවා ඔබවත් ඒකාකාරයටම ස්වාමීන් වහන්සේ මේ ගමන ඇදහිල්ලෙන් ඔබව ගෙනියනවා. හලෙලුයා. අපි දෙවියන් වහන්සේගේ ඇදහිල්ලෙන් විශ්වාස කරනවා මනුෂ්‍ය කොට. හලෙලුයා. උන්වහන්සේ අපගේ සරණ ශක්තිය. හලෙලුයා. එහෙනම් මේ වගේ 136 වෙනි ගීතාවලිය පද තුනක් අපි කියවලා ස්වාමීන් වහන්සේ වර්ණනා කරන්න යනවා මේ දවසේ. උන්වහන්සේගේ කරුණාවට ස්තුති දෙන්න යනවා උන්වහන්සේට. පිළිලෝ එකේ ඉඳන් අපි තුන්වෙනි පදයට දක්වා කියවමු. 136 වෙනි ගීතාවලිය උන්වහන්සේගේ කරුණාව ගැන අපි මේ දවසේ අපි උන්වහන්සේට ස්තුති දෙන්න යනවා. පුදුම වූ කරුණාව නිසා. ස්තුති වේවා. අපි කියවමු 136 වෙනි ගීතාවලිය පළවෙනි පරිච්ඡේදයෙන් 2-3 වෙනි. මක්නිසාද උන්වහන්සේ යහපත්ය. උන්වහන්සේගේ කරුණාව සදාකල් පවත්නේ. දේවරුන්ගේ දෙවියන්ට ස්තුති කරව. මක්නිසාද උන්වහන්සේගේ කරුණාව සදාකල් පවත්නේය. ස්වාමිවරුන්ගේ ස්වාමීන්ට ස්තුති කරව. මක්නිසාද උන්වහන්සේගේ කරුණාව සදාකල් පවත්නේය. හලෙලුයා. ඔයගේ මේ පදයන් කියන මහා ආශ්චර්යවත් කරන උදාහරණ වහන්සේට ස්තුති කරන්න. මක්නිසාද උන්වහන්සේගේ කරුණාව සදාකල්ව පවතිනවා. ඒ සමස්ත තප්පර කීපයක් දෙන්න විශේෂ සාක්ෂියක් තිබෙනවද කාට හරි කියන්න මගේ ජීවිතේ ස්වාමීන් වහන්සේ බලවත් ආශිර්වාද කරපු දෙවියන් වහන්සේගේ අපිට කාට හරි විශේෂ තප්පර කීපයක සාක්ෂියක් තිබෙනවද අපි උන්වහන්සේ වර්ණනා කරන්න යනවා විශේෂ සාක්ෂිය අපේ සහෝදරිය කියන තප්පර කීපයක් දෙන්න හලෙලුයා. ඒක බලවත් සාක්ෂියක්. ඒක තමයි ස්වාමීන් වහන්සේගේ ආශ්චර්යය. හලෙලුයා. අපි උන්වහන්සේ වර්ණනා කරමු. ස්වාමීන් වහන්සේට ස්තුති දෙමුද? අපි අත්පොලසක් දීලා අපගේ දෙවියන් වහන්සේ මේ දවසේ වර්ණනා කරන්න යනවා. උන්වහන්සේ යහපත් නිසා අපි ගායනා කරමු. ස්වාමීන් වහන්සේගේ දොරටුවෙන් ඇතුල් වෙලා ස්වාමීන් වහන්සේ වර්ණනා කරනවා. අපි අත්පොලසක් දෙමුද දෙන්නේ? ස්වාමීන් වහන්සේ අපේ දුන්න ප්‍රීතිය නිසා මේ දවසේ
දෙනවා ස්වාමීනි. ඔබ වහන්සේ මගේ ජීවිතේ මේ දක්වා කරපු හැම බලවත්කම ගැන ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ. සියලු ආශිර්වාද දේවල් කරා වූ දෙවියන් වහන්සේට මහිමය දෙනවා ස්වාමීනි. බලවත් හස්තයක් නිරන්තරයෙන් අපේ වහන්සේ අපි ඔබ වහන්සේට ගෞරව දෙනවා ස්වාමීන් වහන්සේ. මහිමය දෙනවා ස්වාමීනි. ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ. ගෞරවයෙන් ප්‍රේමවන්තයන් අපිට තිබෙන කාලය තාමත් කෙටි නිසා මේ දවසේ අපි ස්වාමීන් වහන්සේගේ වචනේ නමස්කාරය පිණිස අපගේ හදවතේ කුඩා සිතිවිල්ල තබා ගනිමු. මම කැමති නැවතත් ඒ තිමෝතියස් පොතටම යන්න හැරෙන්න. අපි ඒක පෙරලගමු. පළවෙනි පරිච්ඡේදයේම 16 වෙනි පදයේ සිට ඔබ කවුරු හරි කෙනෙක් පළහැට කියවන්න. එසේ පිනමු මට කරුණාව ලැබුණේ මේ නිසාය. එනම් සදාකාල ජීවනය ලැබීම සඳහා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහි අදහන්ට සිටින අයට ආදර්ශයක් කොට උන්වහන්සේ විසින් ප්‍රධාන පෞකාරයා වූ මා කෙරෙහි තමන් වහන්සේගේ මුළු ඉවසිලිවන්තකම දැක්වීම පිණිසය. ඉදින් අමරණීය වූ අදෘශ්‍යමාන වූ එකම දෙවියන් සදාකාල රජුන් වහන්සේට ගෞරවයද තේජසද සදාකාලයටම වේවා ආමේන්. ආමේන්. ඒ පෞලස්ගේ පදයක් සහෝදරි පොඩක් කියවන්න. පෞකාරයන් ගලවන්ට ක්‍රිස්තුස් යේසුස් වහන්සේ ලෝකයට ආසේක යන කීම විශ්වාස වූ සර්ව ප්‍රකාරයෙන් පිළිගත යුතු කීමක්ය. ඔවුන් අතරින් මම ප්‍රධාන පෞකාරයායි. ප්‍රේමවන්තයන් අපි දකිනවා මේ පෞල්තුමාගේ ජීවිතයේ පෞල්තුමාගේ කොටසක් තිමෝතියස් ලියන අරිනතර තියෙනවා. පෞකාරය ගලවන්න යේසුස් වහන්සේ ආව කියන එක අපි පිළිගන්නවා. මොකද පෞල්තුමා ඒ වෙලාවේ හිටිය ප්‍රධාන පෞකාරය හැටියට ඔහු කියනවා යේසුස් වහන්සේ ඔබ ගැලෙවලු. ඔබ ගලවල විතරක් නෙවෙයි ඔහු කියනවා ඔහු විශ්වාස සාක්ෂිකාරය කරලා සදාකාල ජීවනය ලබන පිණිස අන් අයට ඒ බලාපොරොත්තු ඇති කරන මිනිසෙකු කරලා දෙනවා. ඒ විතරක් නෙවෙයි අපි දකිනවා එතන තවත් ගැඹුරු දෙයක් තියෙනවා. ඒකම පෞල්තුමාට සදාකාල ජීවනයේ බලාපොරොත්තු ඒ දවසේ ස්වාමීන් වහන්සේ උඩ දීලා තිබ්බා. මේ දවසේ අපි ස්වාමීන් වහන්සේට ගෞරවය දෙන්න ඕන. පළමුවෙන්ම අපි පෞකාරයෝ සිටියා නේද? අපි නපුරු මිනිස්සු සිටියා, දුෂ්ට මිනිස්සු සිටියා. සිටිවිලි වලින් පුරන්න පුළුවන් හැම පාප දේවල්ම සිටියා. නමුත් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අප හැම කෙනෙක්ම මේ දේවල් වලින් ගලවව දෙවියන් වහන්සේ. හalleluya. අපි නිදහස් කරව දෙවියන් වහන්සේ. පාපයට කමාව දෙන්නේ එකම කෙනා කාලවද? අපගේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුළ. හalleluya. අපි උන්වහන්සේට ගෞරව දෙන්න ඕන. ප්‍රධාන පෞකාරයෙක් කිය අපි එකිනෙකාට මේ දවසේ කියන්න පුළුවන්කම තිබෙනවා. ඔබ වහන්සේ මාව අද දවසේ මම නිදහස් කරපු තරම් වහන්සේ ස්වාමීන්. ඒ විතරක් නෙමෙයි. ඔබ වහන්සේ මාව විශ්වාස මිනිසෙක් ඇටියට අද දවසේ මම තබලා තිබෙනවා. ඒ විතරක් නෙමෙයි. ඔබ වහන්සේ මට සදාකාලික බලාපොරොත්තු දීලා ඉන්නවා ස්වාමීන් වහන්සේ. අපි ඔබ වහන්සේට මේ දවසේ ගෞරවය දෙන්න යනවා උන්වහන්සේට. ඒ වචනේ අවසාන පද කීපේ තියෙනවා. ඉතින් අමරණීය අදෘශ්‍යමාන එකම දෙවියන් සදාකාල රජුන් වහන්සේට ගෞරවයක් තේජසත් වේවා කියලා. හලෙලුයා. මෙන්න මේ දෙවියන් වහන්සේ නිසා තමයි අපි අද මේ ආකාරයට සිටින්නේ. අපි උන්වහන්සේට මේ ආකාරයට ගෞරවය දෙන්නන්නේ. ස්වාමීන් වහන්සේ අපට දැක්කව මේ අනුග්‍රහය නිසා ප්‍රේමවන්තයන්. අපි උන්වහන්සේට මහිමය දෙන්න යනවා. අපි උන්වහන්සේ වර්ණනා කරන්න යනවා. අපි කීප දෙනෙක් අද අවස්ථාවක් කරගන්න පුළුවන් අපිට වැඩි කොටස දෙනෙක්ට ස්වාමීන් වහන්සේට නමස්කාර කරන්න. ඔබ සහෝදරයෙක් ආරම්භ කරන්න. ස්වාමීන් වහන්සේ වර්ණනා කරන්න. ඔබගේ හදවත කොළමොන සහෝදරයෙක් මේ දවසේ අපි නමස්කාර කරමු කීප දෙනෙක් අද ස්වාමීන් වහන්සේට. ස්තුති වේවා, ගෞරව වේවා, මහිමය වේවා. සදාකාල සිංහාසනයේ වැඩ වාසය කරන්නා වූ අපගේ මෙවුන්කාර බලවන්ත දෙවි ස්වාමිනී. ආමේන්. ඉදාසන වහන්සේට නැවත වාරයක් මුළු ගෞරවය ප්‍රශංසාව ස්තුති අපි ගෙනෙනවා පියාණන් වහන්සේ. මාක්සාද මේ ලෝකයේ ස්වාමිනී පෞකාරයන් අතරින් ඉතා මහත් පෞකාරයෙකු මට වහන්සේ ප්‍රේම කරන්න තරම් ස්වාමීන් වහන්සේගේ මහත් කරුණාව වහන්සේ දැක්වුව නිසා ස්තුති කරනවා ස්වාමීනී. පියාණන් වහන්සේ ස්වාමීනී పూర్වයේ පටන් වහන්සේ අප එක්කෙනාව තෝරගෙන වහන්සේ කැදෙවුව නිසා වහන්සේට ස්තුති වේවා. ඒ විතරක් නෙමෙයි වහන්සේ දවස්පතා වහන්සේගේ මාර්ගයේ ගෙන යනා වූ දෙවියන් වහන්සේ. මේ බලවන්ත උතුම් වූ පියාණන් වහන්සේ නිසා මේ උදෑසන අපි වහන්සේට ස්තුති කරනවා දෙවියන්නි. වහන්සේ අපගේ කෙනාව ස්වාමීන් වහන්සේගේ මහත් වූ තේජසේ අර්ථය වහන්සේ තබා තිබෙන නිසා මේ බලාපොරොත්තු මැද වහන්සේ තබා තිබෙන නිසා වහන්සේට ස්තුති වේවා. රජවරුන්ගේ රජුන් වහන්සේ ස්වාමීවරුන්ගේ ස්වාමීන් වහන්සේ නිසා මේ උදෑසන වහන්සේට හිමි ගෞරවය ප්‍රශංසාව දෙනවා ස්වාමීනි.
වහන්සේ සදාකාලයට ජීවත් වන්නා වූ එකම දෙවියන් වහන්සේ ස්වාමීන් වහන්සේ හැර වෙන දෙවි කෙනෙක් නැහැ වහන්සේ පමණයි එකම අපගේ දෙවියන් වහන්සේ නිසා මේ උදෑසන වහන්සේ නිමි මුළු ගෞරවය ප්‍රශංසාව මුළු හදවතින් පූජා කර වහන්සේට ස්තුති කරනවා බලවන්ත වූ යේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. ඔබ තම කීප දෙනෙක්ට නමස්කාර කරන්න පුළුවන් අද කෙටියේ අපිට තිබෙන කාලය නිසා. विशेषण अपने दाक्षी सहोदरी दक्षिण दवसे अपने रायन दरवर दक्षिण महासे दास अपने आशीर्वाद स्वामी उभासे के महत् आश्चर्य अपने जीवित वल उभासे में कार्य गुण धनुनि सा उभासे करुणावन मेले करमी एशिया लरिसा उभासे रे स्तुति करमी नमस्कार नमस्कार पूजा करवाए उभासे के वाटिका आमेन स्तुति वेवा स्वामिने सोगराज्य वरवसिना उमक्रांति निलासिन दर्शन वांसिक पाद पामुने वांसिक धर्मन दुनु महत् करुणाविनि सावडे स्तुति वेवा आशीर्वादिनि सावडे स्तुति वेवा आरक्षाविनि सावडे स्तुति वेवा ඔබතුනා සුවේ නිසා ඔබට ස්තුති වේවා ස්වාමීනි සියලුම වසංගතේ අපි ඔබ වහන්සේ ආරක්ෂා කරා ඔබ වහන්සේ තාමසිත පොළොව යටද සියලු බලයක් දවුනේ ඔබ පමණයි දෙවියන් වහන්සේ ඔබට අපි නමස්කාර කරනවා ඔබට ස්තුති කරනවා ඔබට ප්‍රශංසා කරනවා අප සියලු දෙනාගේ ජීවිතුන් අතර කබලා ඔබ වහන්සේගේ ජීවමාන සාක්ෂියක් ලෙස ඔබගේ කුසලයට එන කරුණාව නිසා ඔබට අපි ස්තුති ප්‍රශංසා කරනවා ස්වාමීනි සදා කාලෙ රාජ්‍ය කරන දෙවියන් වහන්සේ මෙන්න අපේ ස්තුතිය ප්‍රශංසාවෙන් මුදැස්සන ඔබගේ දයාවෙන් අපි බාර කරනවා අපිට අපේ පවුලට අපේ සභාවයට ඔබ වහන්සේ ආරක්ෂා කරගන්න නිසා ස්තුතියි ඔබ වහන්සේ අප වටා දේව දූතයෝ ආරක්ෂා කරගන්න නිසා ඔබට ස්තුතියි සියලු දේ නිසා තාත්‍ය දාස් ගණන් දේව වහන්සේ කර හැම දෙයකට හැම තප්පරයක් නිසාම අද මාව ඔබ වහන්සේ ජීවිතුන් අතර තබලා ඔබ වහන්සේගේ දරුවන් වෙතට ගෙනල්ලා ඔබ වහන්සේ ගුහේ තිබු නිසා මගේ ජීවිත පුරා ඔබ වහන්සේ ස්තුති ප්‍රශංසා කරනවා සියලු ගෞරවය මහිමිය ඔබට වේවා යේසුස් වහන්සේගේම නාමයෙන් ආමේන්. ගායනා කරමු දෙව් ස්වාමීන් වහන්සේ. ප්‍රවෘත්ති ඔබගේ ආදරණීය ඉල්ලීම ඔබ හැම කෙනෙක්ම ඔබගේ මාස්ක් එක ඔබ දාගත්තොත් ඒක සුදුසුයි කියලා හිතනවා මේ වෙලාවේ. Swami,
ස්වාමීන් වහන්සේ. ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ. අපි දාපරකීක ගණනාමෝ එදෙවියන් වහන්සේ දෙවියන්. මෙච්චර කරුණාවක් අපගේ තවම අපගේ දෙවියන් වහන්සේ. මෙච්චර බලවත් ක්‍රියා අපගේ ජීවිතේ කරා උතරන් වහන්සේ. පොකාරේකෝ අප ගලවෝ දෙවියන් වහන්සේ. අපි දරනවා ලබන වහන්සේගේ ස්වාමීන් අපි වහන්සේ වරණා කරනවා. අපි වහන්සේව ගෞරව උසස් කරනවා ස්වාමීන්. ඔබ වහන්සේ අපගේ දෙවියන් වහන්සේ නිසා පාපයෙන් ශාපයෙන් අපව නිදහස් කරපු තරම් වහන්සේ නිසා ස්තුතියි කරනවා ස්වාමීන්. අපි සදාකාලික බලාපොරොත්තු දුන්න තරම් වහන්සේට ස්තුතියි කරනවා ස්වාමීන් වහන්සේ. ස්තුතියි ප්‍රශංසා ස්තුතියි. අවසාන වශයෙන් අප එක සහෝදරයෙක් අප දරනවා ඉන්නකොට නමස්කාර කරන්න ස්වාමීන් වහන්සේට. नमस्कार वे बाबा उत्तर दिव्य ज्ञान नमस्कार गौरव सर्व बलदार दिव्य ज्ञान नमस्कार बहुत के मारे ने तो वे विश्व में किस्मत है कि दो नए स्वामी स्वामी मास की का स्वामी नाम तो मैं आकार पौलस का वहां से धीरे धरना अवस्था वहां से मास की पे नवा तक उदार की गए वहां से नाले स्वामी नाम से काले कृपा स्वामी नाम से अपने पाउल है डी स्वामी नाम से वहां से अपने जो करुणा हेतु को टके ना अपने वहां से धरना वो स्वामी नाम से ठीक है अपने वहां से स्तुति मानते हैं अपने कोहे सिबिया अपने खोतना सिबिया अपने वहां से नमस्कार करी नमस्कार सिर नमस्कार ही एकम एक धरना वहां से वहां से हर बेटा देवी के वो मामा बाहर करना सबे जीव मानु जबे वहां से वहां से गाल रुपया कट रुपया नवे स्वामी नाम वहां से जीव मानव अप मासे में मुते बेटा बचन ना हो अपने सिर देना वहां से दाना नाम स्वामी नाम इस नाम नमस्कार करने इस सिर गौरव नमस्कार आई एकम एक धरना वहां से जो पैनी में मोदे दी स्वर्गे स्वामी नाम से ऋणावती ने नमस्कार पाती की नेरो स्वामी नाम सुरदूते अग्रदूते वहां से ये ऋणावती ने नमस्कार करना अचल स्वामी नाम से मैं अफिद स्वामी नाम पे कोड़वे इधर स्वामी मैं उदयसन अपगे में नमस्कार वो से पूजा यीशु स्वामी के उत्तम नाम में आमेन स्तुति में प्रमाणते अभी शुद्ध सहभागी में से लग सोदरा में हम कहने को ये सहोदर में भाई स्वामी වහන්සේගේ නාමයට මහිම වේවා. ආමේන්. ප්‍රේමණීය සහෝදර සහෝදරියන් වහන්සේගේ කරුණාව ගැන අපි මේ උදෑසන ස්තුති කෙරුවා. උන්වහන්සේ අපිට මුළු කරුණාව දක්වන්නා වූ ඒ දෙවියන් වහන්සේ. ප්‍රේමණීය දෙවියන් වහන්සේ උන්වහන්සේ නිසා. ඉතින් දෙවියන් වහන්සේ උන්වහන්සේ අදත් උන්වහන්සේ අපව ජීවත් කරලා තිබෙනවා. උන්වහන්සේ අදත් අපට කරුණාව ගෙනලා දීලා තිබෙනවා. මම හිතනවා ඔබ සෑම කෙනෙක්ම උන්වහන්සේගේ ශුද්ධ අභිමුඛයේ प्रीतियन अभी सिरिनो मक्तिसाद उन्वांसे अपगे दिव्यान वहांसे आमेन अब जीवत कला उदेव्यान वहांसे कोकोमन कारण दिवेनाद අපිට ස්තුති කරන්න උන්වහන්සේගේ කරුණාව උන්වහන්සේ අලුත් කරලා දෙන නිසා. ඒ නිසා අපේ ජීවිතයේ තියෙනකම් මුළු ජීවිතේම අපි දෙවියන් වහන්සේට ස්තුති කළ යුතුයි. උන්වහන්සේ අපගේ ਸਰව බලධාරී දෙවියන් වහන්සේ නිසා. උන්වහන්සේ අපගේ ස්වාමින් වහන්සේ නිසා. ඉතින් මේ උදෑසන අපි දෙවියන් වහන්සේට උන්වහන්සේගේ අපි මේසෙට අද අපි ළඟා වෙලා තිබෙනවා. උන්වහන්සේගේ මේසෙට අපි අතගසන්ට යනවා. උන්වහන්සේ එදා ගෝලියොස් සමග අපි දකිනවා එදා එකතු වෙලා උන්වහන්සේගේ මරණය සිහි කරන වෙලාවේ උන්වහන්සේ දැනගෙන සිටියා උන්වහන්සේ තමන් වහන්සේගේ ජීවිතය පූජා කරන්න යනවා කියලා. නේද? තමන් දැනගෙන තමයි මේ කාරණයට උන්වහන්සේ ගියේ. එසේ උන්වහන්සේ කලේ ඇයි? ඔබගේ මාගේ තිබෙනා වූ අපරාධය පාපය නිසායි. උන්වහන්සේ එදා දවසේදී එදා සියල්ලක් දරාගෙන කුරුසියක් මත මුළු ජීවිතය පූජා කරන්න තරම් උන්වහන්සේ ඔබට මට ප්‍රේම කළ දෙවියන් වහන්සේ. හලෙලූයා. උන්වහන්සේගේ ප්‍රේමය කෙතරම් තිබෙනවද? ඉතින් ඒ නිසා උන්වහන්සේගේ ප්‍රේමය ගලාගෙන යනවා. උන්වහන්සේගේ ප්‍රේමය ගලාගෙන යනවා. ඉතින් ඒ නිසා අපි දෙවියන් වහන්සේට ස්තුති කරන්න ඕන. සෑම දවසකම උන්වහන්සේගේ ප්‍රේමය උන්වහන්සේ අප කරේ තබා තිබෙනවා. ඉතින් අද දවසේදී අපි මේ සියලු කාරණා අපි සිහි කරනවා. විශේෂයෙන් අපි දකින්නේ දෙවියන් වහන්සේගේ වචනේ
උන්වහන්සේගේ මරණය සිහි කරනකොට උන්වහන්සේ කියනවා පවිත්‍රකමින් ඒක සිහි කරන්න කියලා. පවිත්‍රකම ඇතුව. ඉතින් ඒ නිසා අපි පවිත්‍රකමින් උන්වහන්සේගේ මේසයට අද දවසේදී ළඟා වෙන්න යනවා. සහෝදර සහෝදරියනි අද අපි කාලය ඉදිරි කරගන්න නිසා අපි තා කෙටියෙන් මේ කොටස් අපි බලන්න යන්නේ. ඒ නිසා මම ඔබෙන් ඉල්ලනවා අපි අද දවසේදී මේක කෙටියෙන් කරුවත් උන්වහන්සේගේ කාරණ කෙටියෙන් නැහැ. උන්වහන්සේගේ කාරණ යාකාරයෙන්ම තිබෙනවා. එහෙනම් උන්වහන්සේගේ පවිත්‍රත්වය උන්වහන්සේ කියන දේවල් ඒකේ කිසිම අඩුවක් වෙලා නැහැ. ඒ නිසා අපි අද දවසේදී උන්වහන්සේගේ මේසයට ළඟා වෙන මේ මොහොතේ අපි සෑම කෙනෙක්ම පෙරලගමු පළවෙනි කොරින්ති 11 වෙනි පරිච්ඡේදයේ 23 වෙනි පදයේ සිට ඔබගේ මං ඉල්ලනවා නැවත වාරයක් මේ කොටස ඔබ කියන්න. ඔබ ඉන්න ස්ථානයේ ඉඳලා ඔබ කියවන්න. අපි සෑම කෙනෙක්ම එක්ක අපි කියවලා ඉන්පසුව අපි මේ සහභාගීකමට අද දවසේදී සහභාගී වෙන්න යනවා. මං ඉල්ලනවා අපගේ සහෝදරයන් දෙදෙනෙක්ගෙන් ඉදිරියට පැමිණෙන්න කියලා. අපි සෑම කෙනෙක්ම කියවන්න යනවා 23 වෙනි පරිච්ඡේදයේ ඉඳලා. ඔබ සෑම කෙනෙක්ම පෙරලා ගන්න පළවෙනි කොරින්ති 11 වෙනි පරිච්ඡේදයේ 23 සිට මම ඔබේ විශේෂයෙන් ඉල්ලා සිටිනවා මේ පද කියනකොට කටපාඩමින් විතරක් කියවන්න එපා. මේක මුළු හදවතින්ම ඔබ කියවලා ඒකේ තිබෙන අර්ථය ඔබගේ හදවතින් අද දවසේදී විමසගෙන ඉන්පසුව මේ සහභාගීකමට සහභාගී වෙන පිණිස මේ වචන ඔබගේ හදවතට ශක්තියක් කරගන්න කියලා මම ඔබෙන් ඉල්ලා සිටිනවා. අපි සෑම කෙනෙක්ම එක්ව කියවමු. මක් නිසාද මම නුඹලාට බාර දුන් දේ ස්වාමින්ගෙන් ලැබීමි. එනම් ස්වාමී යේසුස් වහන්සේ පාවා දෙන ලැබු රාත්‍රියේදී උන්වහන්සේ රොටි රැගෙන ස්තුති කොට කඩා මේක නුඹලා උදෙසා දෙන්නා වූ මාගේ ශරීරය මා සිහි කිරීම පිණිස මේක කරපළයි කීසේක. එලෙසම රාත්‍රී කෑමෙන් පසු කුසලානක්දී මේ කුසලාන මාගේ ලෙයින් පීඩවන අලුත් ගිවිසුමේ යම් පමණ වර නුඹලා මෙයින් බොන්නවුද එපමණ වර මා සිහි කිරීම පිණිස මේක කරපළයි කීසේක. මක් නිසාද නුඹලා යම් පමණ වරක් මේ රොටි කන්නවුද කුසලානෙන් බොන්නවුද එපමණ වරක් ස්වාමීන් වහන්සේ එනතුරු නුඹලා උන්වහන්සේගේ මරණය ප්‍රකාශ කරන්න වූයේ. එයින් නුසුදුසු ලෙස මේ රොටි කන්නා වුනොත් ස්වාමීන් වහන්සේගේ කුසලානෙන් බොන්නා වූ කවරෙක් නමුත් ස්වාමීන් වහන්සේගේ ශරීරය ගැන ලේ ගැන වර්ධකාරයෙක් වන්නේය. නමුත් එක් එක්කෙනා තම තමාම සෝදිසි කොට ඒ රොටි කෑවාවේ ඒ කුසලානෙන් බීවාවේ. මක් නිසාද කන්නා වූ බොන්නා වූ තැනැත්තේ ශරීරය නොවිසනවා නම් ඔහු තමාටම දනුවම පැමිණ ලෙස කන්නේය බොන්නේය. ඉන්නිසා නුඹලා අතරේ බොහෝ දෙනෙක් දුර්වලව ලෙඩව සිටිති. බොහෝ දෙනෙක්ද නින්දටපත් වෙති. අපි අපම විමසමු නම් අප විනිශ්චය කරනු ලබන්නේ නැත. මම ඔබෙන් ඉල්ලනවා එක විනාඩියක් අපි සෑම කෙනෙක්ම අපගේ දෙනෙත් අපි වසාගෙන මේ මොහොතේදී ඒ උන්වහන්සේගේ වචන වලට අපගේ හදවත යොමු කරලා අපි අද දවසේදී මේ සහභාගීකම තුරට අපි පැමිණෙමු කියලා මම ඔබෙන් ඉල්ලා සිටිනවා. මක්සාද උන්වහන්සේගේ වචනේ කියනවා එයින් නුසුදුසු ලෙස මේ රොටි කන්නා වුනොත් ස්වාමීන් වහන්සේගේ කුසලයෙන් බොන්නා වූ කවරෙකු නමුත් කියලා. එහෙනම් සුදුසුකම මොකක්ද දවසේදී උන්වහන්සේගේ මේසයට අපිට ළඟා වෙන්න. අපි ලෝකයේ ආකාරයට ජීවත් වෙලා අද දවසේදී අපි ඇවිල්ලා උන්වහන්සේගේ මේසයට අපි අතගසනවා. එහෙනම් අපි ලෝකයේ කරන්නක් මෙන් උන්වහන්සේගේ කාරණේ අපිට කරන්න බෑ සහෝදර සහෝදරියනි. ඒකයි මෙතන කියන්නේ සමහර අය ලෙඩ වුණා මරණයට පවවන්පත් වුණා කියලා. එහෙනම් අපගේ හදවත අපි පවිත්‍ර කරගනිමු. අපි ලෝකයේ ආකාරයට සමාන නොවි උන්වහන්සේගේ පවිත්‍රකමේ දරුවෝ මෙන් අද දවසේදී අපි මේ සහභාගීකමට අපි සහභාගී වෙන්න යනවා. ඉතින් ඒ නිසා අපි කා ගැනවත් අපිට අද විනිශ්චය කරන්න විමසන්න ඔවුන් ගැන අපිට විනිශ්චය කරන්න බෑ. විනිශ්චය අයිති එකම දෙවියන් වහන්සේ අපගේ ස්වාමීන් වහන්සේ. නමුත් මම ඔබගෙන් ඉල්ලනවා ඔබගේ හදවත ඔබ විමස ගනිමින් මේ සහභාගීකමට එන්න මේක මක්නිසාද තා බැරෑරු ශුද්ධ වූ කාරණයක්. උන්වහන්සේගේ කාරණ වලට අපිට අතගසන්න බෑ. අපි ජීවත් වෙන ආකාරයෙන් ඇවිල්ලා ජීවත් වෙලා. ඒ හැම වුණොත් ඒකේ දඬුවම අපිට විඳින්න වෙනවා කියලා දේව වචනේ සඳහන් කරලා තිබෙනවා. ඒකයි අපි නැවත වාරයක් මේ කාරණේ ඔබට හඳුන්වලා දෙන්නේ. ඉතින් ඒ නිසා ඔබගේ ජීවිතය දෙවියන් වහන්සේ ඉදිරියේ පවිත්‍රව තිබෙනවා නම් අද දවසේදී ඔබට ඒ සහභාගීකමට සහභාගී වෙන්න පුළුවන්. එවැනි අයගෙන් මම ඉල්ලනවා ඔබ ඉන්න ස්ථානයේ ඔබ නැගී සිටින්න. අලුතෙන් යම් කෙනෙක් මේ ස්ථානයේ සිටිනවා නම් ඔබ ඉන්න ස්ථානයේ ඔබ වාඩි වී සිටින්න කියලා මම ඔබෙන් කරුණාවෙන් ඉල්ලනවා. ඔබ මේ කාරණේ දැනගත්තයින් පසුව ඔබට මේ සහභාගීකමට පැමිණෙන්න ඔබට අවස්ථාව තිබෙනවා. එසේම ඔබ බෞද්ධිස්මය ලබා තිබෙනවා නම් ජල බෞද්ධිස්මය ලබා තිබෙනවා නම් එවැනි අයට අද දවසේදී දෙවියන් වහන්සේ මඟ පෙන්වන ආකාරයට සහභාගීකමට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් අපි දෙවියන් වහන්සේගේ ශුද්ධ දයාතන මේ රොටිය මේ කුසලාණයත් අපි බාර කරලා උන්වහන්සේට යාඥා කරන්න යනවා. මම ඉල්ලනවා අපගේ වසන්ත සහෝදරයාගෙන් ඒ උදෙසා දෙවියන් වහන්සේට යාඥා කරන්න කියලා. අපි සෑම කෙනෙක්ම ඒකට සූදානම් වෙමු මේ මොහොතේදී.
පුදුමෙන් ගෞරව කරනවා ස්වාමීනි. ඔබ වහන්සේ අප පෞකාරයන් සිටියේ ස්වාමීනි අපේ ජීවිතේ දෙන්න තරම් අපේ ප්‍රේම කලාව එකම තරම් ඔබ වහන්සේ පමණක් ස්වාමීනි. ඔබ වහන්සේගේ සදාකාලික සදාකාලික ගලා යනා වූ ඒ කරුණාව ඒ ස්වාමී ප්‍රේමයේ දයාව ගැන අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමීනි. ස්වාමී කිසිවෙකු තව කෙනෙක් වෙනුවෙන් තමගේ ජීවිතේ දෙන්න සූදානම් නැහැ ස්වාමීනි. ඔබ වහන්සේගේ ප්‍රේමණීය පූජාව මේ මොහොතේ අපි සිහි කරන්න යනවා ස්වාමීනි. ඔබ වහන්සේයි කල්වාරි කුරුසේ ජීවිතේ පූජා කළේ අපගේ පාපේ ශාපයෙන් අප නිදහස් කරන්න පිණිසයි ස්වාමීනි. ස්වාමී ඔබ වහන්සේගේ දලාග්‍යාවේ රුධිරයේ ඒ කරුණාව විදිනාවේ ශරීරයේ සංකේතවත් කරනා ඔබේ කුසලාණයට කුරුබේට ඔබ වහන්සේ ආශිර්වාද කළ වෙනවා ස්වාමීනි. ඒ සහභාගී වෙන අපේ එකින් එක්කෙනාට ස්වාමීනි අපේ ජීවිත සෝදසිකර බලමින් ස්වාමීනි ඔබ වහන්සේගේ ඊමතේ ඔබ වහන්සේ සිටියාගේ සුද්ධව සිටින පිණිස අපට උපකාර කළ වෙනවා ස්වාමීනි. අපේ ජීවිතවල යම් කිසි ඔබ වහන්සේ අකමැති ස්ථානයක් ඇද්ද මගේ දෙවියන් වහන්සේ සබා සැබෑ පසුතැවිල්ලකින් ස්වාමීනි අපිට වෙනස් වෙලා මේ අතගසන පිණිස ඔබ වහන්සේ අපේ එකිනෙකාට ආශිර්වාද කළ මෙන්න මේ සියලු දේ සිටින ජෝන් යේසුස් වහන්සේගේ මනගේ නාමයෙන් ආමේන්. හalleluya. දෙවියන් වහන්සේගේ නාමයට මහිමය වේවා. අපි නැවත වාරයක් දෙවියන් වහන්සේට ස්තුති කරමු. උන්වහන්සේ අද දවසේදී අපිට එක්ව උන්වහන්සේගේ මේ සහභාගීකමට සහභාගී වෙන්න දෙවියන් වහන්සේ දුන්නා වූ කරුණාව නිසා සැබවින්ම උන්වහන්සේ උසුලාගත්තේ අපගේ පාපයි අපගේ අපරාධයි. ඉතින් ඒ පූජාව කරන කොටගෙන දෙවියන් වහන්සේ අපට බලාපොරොත්තුවක් දුන්න නිසා අපි දෙවියන් වහන්සේට ස්තුති කරමින් උන්වහන්සේගේ මරණය අපි මේ මොහොතේදී සිහි කරන්න යනවා. මම ඉල්ලනවා කරුණාවෙන් ඒකට සහභාගී වෙන අයගෙන් නැගිටී සිටින්න. අනිත් අයගෙන් මම ඉල්ලනවා ඔබ ඉන්න ස්ථානයේ ඔබ වාඩි වී සිටින්න. දෙවියන් වහන්සේට අපි ස්තුති කරමින් ගෞරවයෙන් යුතුව මේ සහභාගීකමට අපි සහභාගී වෙමු අද දවසේ. සහෝදර සහෝදරියනි අපි දෙවියන් වහන්සේට ස්තුති කරමු. උන්වහන්සේගේ අහිංසක ඒ ජීවිතය එදා අපි කල්පනා කරලා බැලුවොත් ටැලන්ට් පොඩි වෙන්න හැරියා. උන්වහන්සේ දැනගෙන සිටියා. ඒ ඔබගේ මාගේ අපරාධ පාප නිසා. උන්වහන්සේගේ ලේ අන්තිම බිඳුව දක්වා උන්වහන්සේ වැගිරුවා ඔබ මා උදෙසා. ඒ දෙවියන් වහන්සේට අපි කොහොමද ස්තුති කරන්න ඕන? අමිලෝ ලේ උන්වහන්සේ ඔබ මා වෙනුවෙන් වැගිරුව නිසා. අපි දෙවියන් වහන්සේට ස්තුති කරමු. අද දවසේදී අපි ප්‍රශංසා කරමින් අපි මේ අපගේ ළඟ තිබෙනා රොටිය, අපේ ළඟ තිබෙනා කුසලාණි උන්වහන්සේගේ ශරීරය උන්වහන්සේගේ ලෙයත් සංකේතවත් කරනවා. ඒක අපිට අගය කරලා ඉවර කරන්න බෑ. ඉතින් අපි දෙවියන් වහන්සේට ප්‍රශංසා කරමු. එදා පූජාවක් වෙමින් උන්වහන්සේ අපව නිදහස් කළ දෙවියන් වහන්සේ නිසා. අපි අද සිහි කරනවා උන්වහන්සේගේ මරණය. අපි ප්‍රකාශ කරනවා උන්වහන්සේ මා වෙනුවෙන් මරුණා වූ දෙවියන් වහන්සේ කියලා. අපි දෙවියන් වහන්සේට ස්තුති කරමින් අපි සෑම කෙනෙක්ම එක්වර ඒ සහභාගීකමට සහභාගී වෙමු.
ආමෙන් හලෙලූයා. දෙවියන් වහන්සේගේ නාමයට මහිම වේවා. ප්‍රේමයෙන් සෝදර සෝදරියන් අපි නැවත වාරයක් අපි නැගී සිටින්න යනවා. අපි නැගී සිට දෙවියන් වහන්සේට ස්තුති කරන්නට යනවා. උන්වහන්සේට ප්‍රශංසා කරන්නට යනවා. අපි පරලෝකයේ සුමේ දකිනවා කායින් සහ ආබෙල් නේද? දෙදෙනාම පූජාවන් ගෙනාවා දෙවියන් වහන්සේට. හැබැයි එක්කෙනෙක්ගේ පූජාව දෙවියන් වහන්සේ පිළිගත්තා, තවත් කෙනෙක්ගේ පූජාව පිළිගත්තේ නැහැ. ඉතින් අද දවසේදී අපගේ පූජාවත් අපි දෙවියන් වහන්සේ වෙතට ගෙනෙනවා, පඬුර අපි දෙවියන් වහන්සේට ගෙනෙන්න යනවා. ඉතින් ඒ නිසා අපි දෙවියන් වහන්සේට ස්තුති කරමින් උන්වහන්සේගේ නාමයට අපි ගෞරව කරමින් අද දවසේදී උන්වහන්සේ වෙත අපි ඔසවන්නා වූ අපගේ ස්තුති පූජා පඬුර අපි නැවත වාරයක් ගෙනන උන්වහන්සේට දෙන්න යනවා. උන්වහන්සේගේ රාජ්‍යයේ වර්ධනය උදෙසා අපි දෙන්නා සෑම දෙයක් මං ඉල්ලනවා අපගේ නැගී සිටින්න මේ මොහොතේදී අපි නැගී සිට දෙවියන් වහන්සේට ස්තුති කරමු. අපි දෙන්නා වූ පූජාව අපි ගෙනල්ලා දෙන්නා වූ දසෙන් කොටස් අපි ගෙනල්ලා අපි අද දවසේදී දෙවියන් වහන්සේට උන්වහන්සේගේ අභිමුඛය අපි දෙන්න පූජා කරන්න යනවා. ඉතින් මම ඔබෙන් ඉල්ලනවා ඔබ පැමිණෙන්න මේ ආකාරයෙන් පැමිණලා මේ පැත්තෙන් එහා පැත්තෙන් එහෙම රවුමට යන්න කියලා මම ඔබෙන් කරුණාවෙන් ඉල්ලා සිටිනවා. ඔබ සෑම කෙනෙකුටම ඒක තේරෙන්නේ නැති. ඉතින් අපි නැගී සිට අපි දෙවියන් වහන්සේට ස්තුති කරමු. අද මේ ගමනක යාත්‍රාව स्वामी वහන්සේ වෙත එසේ වූ මේ සියලු දෑත් නිසා වහන්සේට අපි ගෞරව කරනවා. මේ සෑම කෙනෙකුටම මේ සෑම පවුලකටම වහන්සේ නැවත ආශිර්වාද කළ මැනව. වහන්සේගේ මහත් ආශිර්වාදයේ කරුණාව ගලායන සැලැස්සුව මැනව. ඒ සියලු දේ වහන්සේගේ රාජ්‍ය වර්ධනය උදෙසා ස්වාමීනි පාවිච්චි කරන්නට වහන්සේ ආශිර්වාද කළ මැනව. මේ දැසන අපි වහන්සේගේ දෑත් වලට බාර වෙමින් කැප වෙනවා. ස්වාමීනි වහන්සේගේ වචනය අපි අසා සිටිනවා. මේ මොහොතේදී වහන්සේ අපට කතා කළ මැනව. උතුම් වූ බලවන්ත වූ යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්.
සමාවෙන්න නව ආමිත දෝෂ පිළිබඳ සුබෝදයාසනක් ඔබ සියලු දෙනාට යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඔබ ඉතාමත් ගෞරවයෙන් ආදරයෙන් නැවත මාස කිහිපයකට පසුව නැවත ඔබ සමග එකතු වෙන්න දුන්නා වූ දෙවියන් වහන්සේගේ කරුණාව නිසා දෙවියන් වහන්සේට ස්තුති කරනවා. ඔබ සියලු දෙනාව යේසුස් වහන්සේගේ නාමයෙන් මේ උදෑසන පිළිගන්නවා. විශේෂයෙන් මේ කාල පරිච්ඡේදය තුළ අපගේ මෙහෙයන් ආරම්භ වෙලා තිබෙනවා. මේ සෑම මෙහෙයකටම විවෘතව සහභාගී වීමේ අයිතිය ඔබට තිබෙනවා, වගකීම තිබෙනවා. ඒ නිසා ඒ ගැන ඔබට ඔබගේ අවධානය පූර්ණ අවධානය යොමු කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඔබගේ නිවෙස් අසර තිබෙනා මෙහෙයන් වලට සහ ඔබට යන්න පුළුවන් හැම ස්ථානයකටම ඒ සඳහා සහභාගී වෙන්න කියලා ඔබ ඉල්ලීමක් කරන්න කැමතියි. ලබන සඳුදා සවස් 6ට එහෙම නැත්නම් හෙට දවස් සවස් 6ට මේ සහෝදර සමන්ගේ නිවසේ බයිබල් අධ්‍යයනය සහ යාඥාන් සහෝදරයෝ එකතු වෙනවා. ඒ නිසා ඒ අවශ්‍ය සිටිනා වූ අයට එන්න පුළුවන් හැම කෙනෙකුටම නිවාඩු තිබෙන්නා සහ රැකියාව අවසන් වෙන්නා හැම කෙනෙකුටම ඒ සඳහා සහභාගී වෙන්න පුළුවන්. හෙට දවස් සවස් 6ට අඟහරුවාදා රාත්‍රී 8:30 සිට යාඥා කාලය තිබෙනවා. ලබන සෙනසුරාදා නිරාහාර යාඥාව අපගේ සහෝදර නෙවිල් නිශානී සහෝදර පවුලගේ නිවසේ සවස් 3ට පවත්වනවා. ලබන සෙනසුරාදා සවස් 3ට. ඉරිදා උදෑසන 8ට අපි নমස්කාර මෙහෙය මේ ස්ථානයේ සුපුරුදු පරිදි පවත්වනවා. ඒ සියලුම ආරක්ෂක තත්ත්වයන් සෞඛ්‍ය උපදෙස් මත. එකම ජූලි 14 වෙනිදා මේ රජයේ නිවාඩු දවසක් මේ නිදහස් දිනය ෆ්‍රාන්සේ අපගේ සහෝදර සහෝදරයන් ඉල්ලා සිටිනවා බගතලේ පාර්ක් එක එහෙම නැත්නම් ඔබ දන්නවා කොට දෙනෙක් ඒ ස්ථානයේ අපි රැස් වෙනවා. අපිට එහෙම රැස් වෙන්න අවස්ථාවක් හම්බුනේ නැහැ පසුගිය කාලේ තිබුණ තත්ත්වය අනුව. ඒ නිසා ඒක විශාල ක්‍රීඩාපිටියක්. ඒ නිසා අපිට ආරක්ෂක තත්ත්වයන් පිළිබඳ ප්‍රශ්නයක් නැහැ. සහභාගී වෙන්න පුළුවන්. ලබන ජූලි 14 වෙනිදා දහවල් වරේකට ඒ පිළිබඳ විරේදී දැනුම් දෙන්න. ඒ සමගම ඔබ දේවස්ථානයේ පැමිණීමේදී යාඥා මෙහෙයනට පැමිණීමේදී ඉල්ලා සිටිනවා විශේෂයෙන්ම ඒක ඔබට ආරක්ෂාව ඔබගේ වගකීමක තිබෙන්නේ. ඒ නිසා ඒ මුඛ ආවරණ පැළඳීම විශේෂයෙන්ම ඉල්ලා සිටිනවා මේ අසනීප තත්ත්වයන් වලින් සිටිනා අය විශේෂයෙන්ම ඒක පාවිච්චි කරන්න. පාවිච්චි නොකර සිටීමේ අයිතියක් තියෙනවා. නමුත් ඔබගේ සහ සානිතයගේ ආරක්ෂාව උදෙසා කටයුතු කරන්න පුළුවන්. ඈත සිටිනවා නම් මේක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ සමගම ඔබ මේ ස්ථානයට පැමිණීමේදී සහ වෙනත් ස්ථානවලට යාත්‍රා මෙහෙයන් වලට යාමේදී විශේෂයෙන්ම ඔබගේ අත් පවිත්‍ර කරගෙන ඔබ කොයි තත්ත්වයෙන් ආවත් කමක් නැහැ. ඒ ස්ථානයේ ඔබට පිරිසිදු කරන්නා වූ ජෙල් තබලා තිබෙනවා. ඔබට පවිත්‍ර කරගන්න පුළුවන් සහ නැවතත් ඔබ ඉල්ලා සිටිනවා ඔබ එකිනෙකාට ආචාර කිරීමේදී දුරස්තව ආචාර කරන්න. ජෙස්පිටයි කියලා දුරස්තව ආචාර කරන්න කියලා මේ කාලේ පුරා ඉල්ලා සිටිනවා. ඒකම කවුරු කෙනෙක් මේ වොෂ්රූම් එක පාවිච්චි කරනවා නම් කරුණාකරලා ඒක ඇතුලේ තබලා තියෙනවා සමන් සාහතු පියා ගන්න අවශ්‍ය කරන හැම දෙයක්ම. ඊට පසුව උනත් ඔබ ඇවිල්ලා මේ ශාලාවට එන්න ඉස්සලා ඔබට නැවත මේ ජෙල් තබලා තියෙනවා ඔබ අත් පවිත්‍ර කරගන්න පුළුවන් නම් ඉතාමත් හොඳයි ඒ කාරණාව. ඒ සමගම ඔබ ඉල්ලා සිටින්න කැමති මේ අවසානයේදී මේ ශාලාව දකුණු පස තියෙනවා එමර්ජන්සි එක්සිට් එකක් නැත්නම් හදිසි පිටවීමේ දොරටුවක්. ඒ දොරටුව පාවිච්චි කරන්න පුළුවන් ඔබට ඉදිරියට යන්න. මේ පැත්තේ ඉන්න අයට ඒ දොරටුව පාවිච්චි කරන්න පුළුවන්. අනිත් අයට සාමාන්‍ය දොරටුවෙන් ඔබට යන්න පුළුවන් කියන මහල. ඒකම මේ අවසානයේදී අපි කිසිවෙක් මේ ශාලාව තිබෙන උඩ ශාලාවේ රැඳී සිටින්නේ නැහැ සහ මේ දේවස්ථානයේ ඉදිරිපිට තිබෙනා වූ පාරේ රැඳී සිටින්නේ නැහැ. ඒක මම ඔබෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. ඔබට අවශ්‍ය නම් අද දිනේට පමණක් මෙතන තිබෙනා වූ අසල තිබෙනා වටරවුමේ අවශ්‍ය නම් පමණක් යම් හේතුවකට ඔබට රැඳෙන්න පුළුවන්. ඉතාමත් කෙටි වේලාවකට සහ මේ දේවස්ථානයේ පිටුපස තියෙන පාර. ඒ නිසා මේ ඉදිරිපස රැඳී සිටින්න එපා කියලා ඔබෙන් කාරුණිකව ඉල්ලා සිටින්න කැමැතියි. ඒ සමගම අද දවසේ
මෙහි අවසානයේදී ඔබට ඉතා කුඩා සංග්‍රහයක් පිළිගන්නවා. ඒක ඔබට අයගෙන යන්න පුළුවන්. අපිට අවස්ථාව ලැබෙන්නේ මේ ශාලාව ඇතුළත තේ පානය කරන්න හෝ ඒක ඔබෙන් මේ තිබෙන තත්ත්වයට තෙමෙන ඉල්ලා සිටිනවා. ඒ තත්ත්වය ඔබ තේරුම් ගනී කියලා විශ්වාස කරනවා. හොඳයි. අපි දෙවියන් වහන්සේගේ වචනය වෙතට මේ උදෑසන යොමු වෙන අතර තව ස්වල්ප වේලාවකින් දෙවියන් වහන්සේගේ වචනය අපි මෙනෙහි කරලා අවසන් වුණ ගමන් පිරායන් දරුවව දෙවියන් වහන්සේට කැපකිරීමේ අවස්ථාවත් අදට මේදී තිබෙනවා. ඒ නිසා අපි උන්වහන්සේ තුල සභාවැරියට අපි එක්සත් වෙමු. උන්වහන්සේට ඒ දරුවව කැපකිරීමේදී ඔබ සෑම කෙනෙක්ම හොඳයි මම විශ්වාස කරනවා ඔබ හැම කෙනෙක්ම ප්‍රීතියෙන් ඉන්නවයි කියලා. හalleluya. දෙවියන් වහන්සේ ආපත්. දෙවියන් වහන්සේ ඉතා විශිෂ්ට දෙවි කෙනෙක් ඔබට මට සිටින්නේ. උන්වහන්සේ වෙනස් නොවෙන්නා වූ දෙවියන් වහන්සේ. අද දවසේ අපි දෙවියන් වහන්සේගේ වචනේ අපි බලන්න යනවා ඉතාමත් කෙටි සිදුවිල්ලක් වුණා. ලොකු දේශනාවක් නෙමෙයි. තිබෙනා වූ කාලය ප්‍රයෝජනට ගන්න පිණිස ඉතාමත් කෙටි සිදුවිල්ලක්. ඒ තමයි දෙවියන් වහන්සේම අප සමග ගමන් කළ යුතුයි කියනා වූ කාරණය. ආමේන්. දෙවියන් වහන්සේම ඔබගේ මගේ ජීවිතයේ සිටිය යුතුයි. අපි දෙවියන් වහන්සේගේ වචනයෙන් අපි ඉතාමත් කෙටි පණිවිඩයක් බලන්න යනවා. මේ උදාහරණය දෙවියන් වහන්සේ අපිට පරණ ගිවිසුමේ තිබෙනා උදාහරණයක් අපිට අලුත් ගිවිසුමේදී ඒක මතක් කර සිටිනවා. දෙවියන් වහන්සේ අප සමග ගමන් කළ යුතුයි කියනා වූ කාරණය. ඒ තමයි මම ඔබට ගොඩක් විස්තර සඳහන් නොකළත් ඊශ්‍රායල් සෙනඟ පොළොන්නු දේශය කරා උන් ගියා වූ ගමනේදී උන්ට දෙවියන් වහන්සේ මෝසෙස් කර්ම කොටගෙන දසපණතක් මේ සෙනඟට ලබා දෙනවා. දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාව සෙනඟට ලබා දෙනවා. උන් පිළිපැදිය යුතු දෙවියන් වහන්සේගේ ප්‍රධාන කරුණු අපි දකිනවා. මේ සඳහා මෝසෙස් සීනායි කන්දට දෙවියන් වහන්සේගේ කැඳවීම අනුව ඔහු ගියා මොහොතේ ඒ දවස් ගාන ඇතුළත දෙවියන් වහන්සේ ඔහු සමග කතා කරමින් මේ ව්‍යවස්ථාව සෙනඟට දෙන මේ කාල පරිච්ඡේදය තුල ඒ දෙවියන් වහන්සේගේ සෙනඟ සිටියා වූ ස්ථානයේ ඒ කන්දේ සිමලතන්ගේ සීනායි කන්දේ පාමුල සෙනඟ දෙවියන් වහන්සේගේ මාර්ගවලින් ඉවත්ව යන පිරිසක් දෙවියන් වහන්සේව කෝප කරන පිරිසක් ක්‍රියා කරනු ලැබුවා. ඔබ දන්නවා ඒ ඇයි කියලා. මම ඒ විස්තර ඔබට කියන්න යන්නේ නැහැ. ඒ තමයි දෙවියන් වහන්සේ ඒ මොහොතේ කන්ද මුදුනේ ව්‍යවස්ථාව දෙනකොට ඒ ව්‍යවස්ථාවේ පළවෙනිම දේ දෙවියන් වහන්සේගේ සමානත්වයට කිසි දෙයක් සාදා ගන්න එපා. දෙවියන් වහන්සේ හා සමානව වෙනත් දෙයක් තබා ගන්න එපා. ඒට নমස්කාර කරන්න එපා කියලා දෙවියන් වහන්සේ සෙනඟට කතා කරනකොට යක්ෂයා මොකද කරුවේ ක්‍රියා කරනු ලැබුවා. ඒ මොහොතේම මිනිසයන් කර්ණ කොටගෙන සෙනඟව පෙළඹෙව්වා. දෙවියන් වහන්සේ හා සමාන යම් දෙයක් සාදා ගන්න. දෙවියන් වහන්සේගේ නමින් යම් දෙයක් සාදා ගන්න. ඔවුන් මොකද කරුවේ? ඔවුන් සඳහන් කළා මේ අප සමග පොරොන්දු දේශයට ආවා වූ මිනිසයන් නැත්නම් මෝසෙස්ට මොකක්ද උනේ කියලා දන්නේ නැහැ. ඒ නිසා අපව මිසරෙන් ගෙනාවා වූ දෙවි කෙනෙක් එහෙම නැත්නම් දෙවියන් වහන්සේ මේ කියලා ඔවුන් මොකද කරුවේ? වස්සෙක්ව සාදලා ඒට নমස්කාර කරන්න පටන් ගත්තා. මොකද සිද්ධ වුණේ? දෙවියන් වහන්සේ ඒ වෙලාවේ මෝසෙස්ට ව්‍යවස්ථාව දීලා ඔහු කන්දෙන් වසිනකොට මේ සිද්ධිය ඔහුගේ ඇසෙන්ම දැක්කා. ඔබ දන්නවා දෙවියන් වහන්සේ කියන්නේ ජීවමාන දෙවියන් වහන්සේ. ආමේන්. උන්වහන්සේ ජීවමාන නිසා උන්වහන්සේට කරන්නා වූ নমස්කාරය දෙවියන් වහන්සේගේ තන කිසිම දෙයකට දෙන්න එපායි කියලා දේ. දෙවියන් වහන්සේලා අයිති තන කිසිම දෙයකට උන්වහන්සේ වෙනත් දෙයකට දෙනවට උන්වහන්සේ කැමති නැහැ. ඒක දෙවියන් වහන්සේගේ ස්වභාවය. ආමේන්. මම නිසා දෙවියන් වහන්සේට ළඟා වෙන්න නැත්නම් දෙවියන් වහන්සේගේ තත්ත්වයට ළඟා කරන්න වෙන කිසිම දෙයකට මේ ලෝකේ සමත් නැහැ. වෙන දෙයක් නැහැ. ඒ නිසා දෙවියන් වහන්සේ මේක පැහැදිලිව සඳහන් කළා. දෙවියන් වහන්සේ මනුෂ්‍යයන්ට දුන්නා වූ නියෝගයක් මේක. අද ඔබ දකිනවා බොහෝ මනුෂ්‍ය දෙවියන් වහන්සේ කියලා විවිධ දේවල්වලට নমස්කාර කරනවා. සීවෙන්ඩි කියලා යම් දේවල් තියන් ඉන්නවා. දෙවියන් වහන්සේ ඒවා පැහැදිලි ලෙස එපා කළා වූ දෙවියන් වහන්සේ.
මනිසාද උන්වහන්සේ ජීවමාන නිසා. උන්වහන්සේ මරණ දෙන කෙනෙක් නොවේ නිසා උන්වහන්සේගේ සමානත්වයට කිසි දෙයක් අපිට තබා ගන්න බෑ. එපමණක් නෙවෙයි දෙවියන් වහන්සේක ද්වේෂ කරනවා. දෙවියන් වහන්සේ එවැනි මනුෂ්‍යයන්ව පවා එපා කරන්නව දෙවියන් වහන්සේ. හැබැයි ඒක නොදැන යම් කෙනෙක් කරනවාද ඒ කෙනාට හිරිදරව් කරලා දෙවියන් වහන්සේගේ නියම කරුණාව ගෙන දෙන්න දෙවියන් වහන්සේ පසුබට වෙන්නේ නැහැ. ආමේන්. අද ගොඩක් මිනිස්සු මේක අබ්බැහිම කොයි තරම් කිව්වත් දෙවියන් වහන්සේගේ වචනේ දෙවියන් වහන්සේම කියලා තියෙන දේ ප්‍රකාශ කළා පිළිගන්න කැමති නැති මිනිස්සු ඕන තරම් අද සමාජය තුල සිටිනවා. නමුත් ඔබ මාව දෙවියන් වහන්සේ ගෙනාවේ එවැනි දෙවියන් වහන්සේ පා කරන්නා වූ දේවල් වලින් දෙවියන් වහන්සේ නිදහස් කරලා ජීවමාන අප අතර සිටින්නා වූ ඒ බලවන්ත වූ දෙවියන් වහන්සේට নমස්කාර කරලා උන්වහන්සේ අනුව අපි ගමන් කරන්න. උන්වහන්සේ ඒ නිසා ඔබ දන්නවා මේ සිද්ධියෙන් පසුව අතරම දෙවියන් වහන්සේගේ උදහස ලැබුණායි කියලා එතන නැහැ. හැබැයි දෙවියන් වහන්සේ බොහෝ අවස්ථාවලදී දුක් වුණා මනුෂ්‍යයා දිහා බලලා මනුෂ්‍යයා දෙවියන් වහන්සේගේ මාර්ග වලින් ඉවත් වෙලා යනකොට. හැබැයි මේ ව්‍යවස්ථාව ලැබූ මනුෂ්‍යයා නැත්නම් මේ ව්‍යවස්ථාව දුන්නා වූ දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාව දුන්නා වූ මනුෂ්‍යයා මෝසෙස් ਉਹ දෙවියන් වහන්සේගේ වචන අහලා දෙවියන් වහන්සේ සමග කතා කරලා ආවා වූ මනුෂ්‍යයා ඔහුගේ උදහස ඇවිලුණා ඒ වෙලාව. ඔබ දන්නවා දෙවියන් වහන්සේගේ වචනේ නික්මයා පොතේ 32 වෙනි පරිච්ඡේදයේ සඳහන් කරනවා එක දවසේ එක මොහොතක මිනිස්සු 3000ක් ඒට අකීකරුණා නැවත මෝසෙස් සඳහන් කරනවා දෙවියන් වහන්සේගේ පක්ෂයට සිටින්නේ කවුද? දෙවියන් වහන්සේට නියම ලෙස ක්‍රියා කරන්න පුළුවන් කවුද? ඒ අය වෙන වශයෙන් එන්න. ඒට අකීකරුණා 3000ක් මිනිස්සුන්ගේ ජීවිතයේ දවසේ නැති වුණා. එක මොහොතකින් ඔබ දකිනවා පසුගිය කාලේ ඔබට ප්‍රවෘත්ති වල අහන්න ඇති දවසක් පුරා පැය 24ක් ටෙලිවිෂන් එකේ විවිධ ප්‍රවෘත්ති මාධ්‍යවල ලබා දුන්නා. සංඛ්‍යා ලේඛන ලෝකයේ විවිධ රටවල් වල පැය 24ක් පුරා පැය 24ක් තුල මේ වෛරස් රෝගය නිසා මරණ මනුෂ්‍යයන්ගේ සංඛ්‍යාව. නමුත් ඔබ දන්නවා එදා මේක මුළු ලෝකෙම මුණ දෙන්න තියුණා සිද්ධියක්. නමුත් අපි දකිනවා එදා එක මොහොතක මිනිස්සු 3000ක් ඒ මොහොතේ උන්ගේ ජීවිත ලැබුණා දෙවියන් වහන්සේට අකීකරු වීම නිසා. ඊට පසුව දෙවියන් වහන්සේ මෙන්න මේ කොටසට තමයි අපගේ අවධානය යොමු කරන්න ඕනේ. දෙවියන් වහන්සේ මෝසෙස්ට කතා කරනවා. අපි අද බලන්නේ තාමත් කෙටියෙන් දෙවියන් වහන්සේ අප සමග ගමන් කළ යුතුයි. මේක ඔබගේ මගේ ජීවිතයේ තිබෙන්න ඕන නිතර ප්‍රාර්ථනාවක් දෙවියන් වහන්සේට කිය යුතු දෙයක්. දෙවියන් වහන්සේ ඔබ වහන්සේ සෑම වෙලාවකම මගේ ජීවිත තුළ සිටිය යුතුයි. අපගේ ජීවිත තුළ සිටිය යුතුයි. මෝසෙස්ට දෙවියන් වහන්සේ ඊට පස්ව සඳහන් කරනවා 33 වෙනි පරිච්ඡේදයේ. දෙවියන් වහන්සේ මෝසෙස්ට කතා කරලා කියනවා නුඹ සහ නුඹ පළවෙනි පදය නික්මයාම 33 පළවෙනි පදය 33 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදය නුඹ සහ නුඹ විසින් මිස්රයෙන් ගෙනා සෙනගද මෙතනින් පිටත්ව නුඹේ වංශයට දෙන්නෙමි මම ආබ්‍රාම්ටත් ඊසාක්ටත් යාකෝබ්ටත් දිවුල දේශයට ඵලයල්ලා මම නුඹට පෙරටුව දූතයෙකු යවා කානානිවරුන්ද අමෝරිවරුන්ද හිත්තිවරුන්ද පෙරිසිවරුන්ද හිවිවරුන්ද යෙබූසිවරුන්ද පන්නා දමන්නේ. දෙවියන් වහන්සේ මෙතන කියන්නා වූ දෙයට හරියට ඔබගේ අවධානය යොමු කරන්න. දෙවියන් වහන්සේ කියනවා මේ ස්ථානයේ මෝසෙස්ට කතා කරලා නුඹේ පියවරුන් එහෙම නැත්නම් ආබ්‍රාම්ට සායම පරම්පරාවට දෙන්නම් කියපුවා දෙවියන් වහන්සේ පොරොන්දුනා වූ දේශයට මෙතෙන් පටන් නුඹ ගමන් කරන්න. මම නුඹට මඟ පෙන්වන පිණිස මම දූතයෙකු එවන්න යනවා. මොකද මේ අර්ථය තියෙන්නේ? ඔබ කියලා බලන්න. දෙවියන් වහන්සේ කියනවා සෙනඟට මම මෙතෙන් පටන් මම නුඹලා සමග ගමන් කරන්න යන්නේ නැහැ. මොකද හේතුව මම ගමන් කළොත් මගේ උදහස ඒ කියන්නේ දෙවියන් වහන්සේට අකීකරු වීම කරන කොටගෙන දෙවියන් වහන්සේගේ උදහස ඇවිලෙන්න පුළුවන්. ඒ නිසා දෙවියන් වහන්සේ කියනවා මම ගමන් කරන්න යන්නේ නැහැ නුඹලත් එක්ක. හැබැයි නුඹලාට මඟ පෙන්වන්න පිණිස මම දූතයෙක් හොයන්න යනවා. මේ ප්‍රවෘත්තිය අහපු ගමන් සෙනඟ ඔබ දන්නවා ඔවුන් හඬා වැළපුණා. මොකද ඔවුන් දන්නවා දෙවියන් වහන්සේ තමයි මේ සෙනඟව මේ ආකාරයෙන් ගෙනාවේ. දෙවියන් වහන්සේ තමයි මේ සෙනඟව ආරක්ෂා කළේ.
සෙනඟ හඬා වැළපුණා පමණක් නෙමෙයි එයාගේ තිබුණා ආවරණ පවා ඒගොල්ලෝ ගලවලා ඔවුන් එතනින් එහාට කැමුවයි කියන එක දෙවියන් වහන්සේගේ වචනේ සඳහන් කරනවා. මෝසෙස් ඔබ දන්නවා ඊට පසුව දෙවියන් වහන්සේ ඉදිරියේ දෙවියන් වහන්සේ සමග කතා කරනවා. දෙවියන් වහන්සේට කියා සිටිනවා ස්වාමින් වහන්සේ ඔබ වහන්සේ අප සමග සිටින්න ඕනේ. දැන් මේක ඔබගේ ජීවිතයේ යාඥාවද? ඔබ දන්නවා මේ සෙනඟ ඔවුන් දෙවියන් වහන්සේ නිදාස් කරලා ගෙනාවේ මේක ඊටමත් අපිට දීලා තිබෙන අලුත් කිස්මේ සඳහන් කරනවා. අවස්ථා තුනක මේ උදාහරණයම එහෙම නැත්නම් මේ සිද්ධියම ඒක අපිට දීලා තිබෙන්නේ උදාහරණයක් වශයෙන් එහෙම නැත්නම් ආදර්ශයක් වශයෙන්. මේ සිද්ධිය මේ සත්‍ය සිද්ධිය දෙවියන් වහන්සේගේ වචනේ අපිට දීලා තිබෙන්නේ ආදර්ශයක් වශයෙන්. මේකේ ගොඩක් දේවල් අපිට ඉගෙන ගන්න තිබෙනවා. මේ තත්ත්වයන් තුලින් අපි ගමන් කරනවා. දැන් ඔබ දකිනවා මේ සෙනඟ එදා නිදහස් කරනු ලැබුවේ මිසරයේ වහල්කමින් දෙවියන් වහන්සේ පුදුම ක්‍රියාවන් 10ක් කරලා ඒ අතරින් අවසානම ක්‍රියාව තමයි ඒ සෙනඟ දැක්කා මරණය කොහොමද ඒ මුළු දේශය පුරාම පැතිර ගියේ කියලා. ඔබ දකිනවා දෙවියන් වහන්සේගේ සෙනඟට පුදුම ආදර්ශ උන්වහන්සේ ආරක්ෂාවක් ලබා දීලා තිබුණා. හැම ගෙදරකම මරණේ වැළපීමේ හඬ ඒ දේශය පුරාම ඇහුණා කියන එක දෙවියන් වහන්සේගේ වචනේ ලියා තිබෙනවා. මේක ඔබ මේ කොටස නික්මයා පොතේ ඔබ මුල් කොටස ඔබ කියවලා බලන්න. මේක ගොඩ දෙනෙක් දන්නවා මේවා කියවලා තියෙනවා දෙවියන් වහන්සේගේ වචනේ. මරණේ හඬ මුළු දේශය පුරාම ඇහුණා. හැම ගෙදරකම මරණය. හැම ගෙදරකම කුළුදුලන්ට පහර දෙනු ලැබුවා. නමුත් ඔබ දන්නවා මේ දෙවියන් වහන්සේගේ සෙනඟගේ එක නිවසකටවත් ඒ මරණය ඇතුළුනේ නැහැ. දෙවියන් වහන්සේ ආරක්ෂා කළා. ආරක්ෂා කළේ මොකද? දෙවියන් වහන්සේ කියපු දෙයට ඒ අය අවනත වුණ නිසා. ආමේන්. බලන්න මොකද දෙවියන් වහන්සේ උන්ට දුන්නා ලකුණ? ඒ දෙයට අවනත වුණ නිසා ඒ අයගේ කිසි කෙනෙකුට ඒ මරණය ඇතුළුනේ නැහැ. නමුත් ඒ අයට ඒ හඬ ඇහුණා. ඒ අය දැක්ක මේ දේවල්. ඒ සහෝදර සහෝදරයනි පසුගිය කාලේ මම හිතනවා මේ වගේ අත්දැකීමක් අපේ මේ પરම්පරාව තුළ හෝ අවුරුදු ගණනාවක් තුළ પરම්පරාවන් අත්දැකේ නැහැ කියලා. සමහරවිට ඔබ සිටියා ස්ථාන ඔබ ගොඩනැගිල්ලක නැත්නම් බිල්ඩින් එකක නම් හිටියේ සමහරවිට ඔබ දැනගෙන හිටියේ නෑ එහා පැත්තේ ඔබගේ අසල්වැසි නිවසේ මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. ඔබ රූපවාහිනිය එහෙම නැත්නම් ඔබ ප්‍රවෘත්ති වලට සවන් දෙනකොට ඔබ දවස්පතා දැක්කේ ඒ මරණ සංඛ්‍යාව වැඩි වෙලා ඒක කොයිතරම් උපරිම මට්ටමකට පැමුණාද කියලා ඔබ දන්නවා. ඔබ සිටියා ස්ථානයේ විතරයි ඔබ දැක්කේ. මොකද මුළු දේශය පුරාම මුළු රටවල් පුරාම ලෝකේ පුරාම මේ දේ පැතිර ගියා. නමුත් දෙවියන් වහන්සේගේ වචනේ අපිට පැහැදිලිව සඳහන් කරනවා දාවිත් රජතුමා ලියන උන්වහන්සේගේ වචනේ මම මරණ සෙවණ මිත්‍යාවත බැඳින් යන්නෙම නමුත් කිසි උපද්‍රවයකට බය නොවන්නේ මක් නිසාද? ඔබ මා සමගය. හලෙලූයා. දෙවියන් වහන්සේ ඔබ සමග සිටි බව ඔබ විශ්වාස කරනවද? ආමේන්. එතකොට ඔබ දැන් හිතන්නේ ඔබට යම් කිසි ආරක්ෂක ක්‍රියාමාර්ග සෞඛ්‍ය රීතීන් පිළිබඳ විවිධ දැනුවත් වීම වලට ලැබුණා. ඔබ ඒවා අනුගමනය කරපු නිසා. මේ සහෝදර සහෝදරියනි පසුගිය කාලේ ඔබ ටෙලිවිෂන් එක බැලුවා නම් ගොඩාක් අය මේ රෝගය ඇදලා ඉතාමත් දරුණු තත්ත්වයක ඉඳලා බේරුණ අය ඒගොල්ලෝ සාක්ෂි දරන හැම නැත්නම් ඒගොල්ලෝ කියා සිටියා. ඒගොල්ලන් පුදුම විදියට ආරක්ෂා වුණා. ඒගොල්ලන්ට හිතා ගන්න බෑ මේක කොහෙන්ද ඇතුළුනේ කියලා. මේක ආරංචි වෙනකොටම ඒගොල්ලෝ ඒ මිනිස්සුયો ඒ ක්‍රියාමාර්ග අනුගමනය කරලා දුන්න සමානට අපිට ඉස්සලා.
ඒගොල්ලන්ට හිතා ගන්න බෑ ඒගොල්ලෝ ප්‍රකාශ කරුවා සමහර අය. කොහෙන්ද මේ දේ මගේ ශරීරයට ඇතුළුනේ කියන එක ඒගොල්ලන්ට පුදුමයක්. අපිට වඩා බොහෝ ගුණයකින් ආරක්ෂණාව සිටියව මිනිස්සු සිටියා අද ජීවතුන් අතර නැති. දෙවියන් වහන්සේ ඔබ මා සමග සිටින නිසා අප සමග සිටින නිසා දෙවියන් වහන්සේ අප සමග ඒ පොරොන්දුව ඉෂ්ට කරලා තිබුණු නිසා අපි අද ජීවත්ව සිටිනවා. මේ වෙලාවේ මේ මොසෙස් දෙවියන් වහන්සේට කිව්වා වචන සනන් ඔබ අපි ඉතාමත් කෙටියෙන් බලමු. දෙවියන් වහන්සේ ප්‍රකාශ කළා මම තවත් මේ සරඟ එක ගමන් කරන්න යන්නේ නැහැ. මම නුඹලාට මඟ පෙන්වන්න නුඹලා වත්නාරින පිණිස මම නුඹලාට දූතයෙකු එවනවා. ඒ දූතයන් නුඹලාට මඟ පෙන්වයි පොරොන්දු දේශයට යන්න. අද ඔබට වඩා වැදගත් වෙන්නේ දෙවියන් වහන්සේගේ යම් මඟ පෙන්වීමක් ඔබට ලැබිලා ඔබගේ ජීවිතයේ ඉදිරියට යන එකද? නැත්නම් දෙවියන් වහන්සේම ඔබගේ ජීවිතයේ ඔබගේ පවුල මැද්දේ ඉඳලා ඔබට මඟ පෙන්වන එකද? දෙවියන් වහන්සේ අපව කිසි විටක අත්හරින්නේ නැහැ. නමුත් උන්වහන්සේගේ කරුණාව වඩා අවශ්‍යයි දෙවියන් වහන්සේ කරුණාව දෙනවා. දෙවියන් වහන්සේ ඔබගේ පවුල මැද්දේ වැඩ සිටින්න අවශ්‍ය නම් දෙවියන් වහන්සේ ඔබගේ පවුල මැද්දේ වැඩ සිටිනවා. ආමේන්. ඔබගේ ජීවිතයේ දෙවියන් වහන්සේම මඟ පෙන්වන්න ඕන නම් දෙවියන් වහන්සේම මඟ පෙන්වනවා. හalleluya. හැබැයි ඒ කරුණාව ඒ ලබා ගන්න ඕන දෙවියන් වහන්සේගේ වැඩ සිටීම ඔබගේ ජීවිතය තුළ ඔබගේ පවුල මැද්දේ ඒක ඔබ බලාපොරොත්තු වෙන තරමට දෙවියන් වහන්සේ ඔබට ලබා දෙන්නා. ඔබ කිව්වොත් දෙවියන් වහන්සේ මට පොඩි මඟ පෙන්වීමක් දුන්නොත් ඇති කියලා දෙවියන් වහන්සේ එතනින් නවතී. නමුත් අපි දකිනවා දෙවියන් වහන්සේම අපගේ ජීවිතවල වැඩ සිටීම අපගේ ජීවිතවලට උන්වහන්සේගේම මැදිහත්කාරකම උන්වහන්සේම අපව ආරක්ෂා කිරීම විශාල වෙනසක් තිබෙනවා. මේ දේ කියපුවාම මොසෙස් දෙවියන් වහන්සේට කන්ලාව කෙරුවා. එපමණක් නෙමෙයි 14 වෙනි පදය. ඔබ දන්නවා විශාල මැදිහත් කිරීමක් මේ සෙනග උදෙසා මොසෙස් කරනු ලැබුවා. ඔබ කියවලා බලන්න මේ දේ 12 වෙනි පදේ ඉඳන් නැවත කොටස තිබෙනවා. දෙවියන් වහන්සේට කියනවා ඔබ වහන්සේ ඉදිරියේ මට කරුණාව ලැබී තිබෙනවා නම් ඒ ලැබෙන හැටියට ඔබ ඇඳින ගන්නා පිණිස ඔබගේ මාර්ගයන් මට පෙන්වන්න. මේ සෙනගට පෙන්වන්න මේ ජාතිය ඔබගේ සෙනග බව සිහි කරන්න. දෙවියන් වහන්සේ මේ මොසෙස් මේ සෙනග ඉදිරියේ දෙවියන් වහන්සේට කියා සිටිනවා කන්ලව් කරනවා. ඒ මොකද්ද? ඔබ වහන්සේ මේ සෙනග මැද්දේ මා මැද්දේ සිටින්නේ. දෙවියන් වහන්සේ යම් අවස්ථාවක මොසෙස් පරීක්ෂා කරනු ලැබුවා. එවැනි අවස්ථා කීපයක් තියෙනවා. ඒ එක අවස්ථාවක් තමයි 14 වෙනි පදය. මොකද්ද? උන්වහන්සේද මම නුඹ සමග ගොස් නුඹට නිවාඩු දෙන්නේ මී කීසේ. දෙවියන් වහන්සේ මොසෙස් කියනවා මම හැබැයි නුඹ සමග ගිහිල්ලා නුඹ මාගේ මාර්ග වලින් ඉවත්ව ගියේ නෑ. මම නුඹ සමග ගිහිල්ලා මම නුඹට නිවාඩු දෙනවා. මොකද දෙවියන් වහන්සේ වේලසන ප්‍රථමයෙන් ඔහුට කියලා තිබුණා නුඹ පොරොන්දු දේශයට ඇතුල් වෙන්නේ නුඹට මම නිවාඩු දෙනවා. මේ කතා කරන්නේ දෙවියන් වහන්සේ මිනිසයාට සාදලා තිබෙනවා සදාකාල නිවාඩුව පිළිබඳ. සදාකාල රාජ්‍ය පිළිබඳ. උන්වහන්සේ කියනවා මම 14 වෙනි පදයේ නුඹ සමග ගොස් නුඹට නිවාඩු දෙන්නේ මි. කීසේ 15 වෙනි පදයේ ඔහු කතා කළ දෙවියන් වහන්සේට කියනවා මෙන්න මේකයි වැදගත් වූ පදය. ඔහු ඔබ වහන්සේම නොයනසේක් නම් මෙතනින් අප ගෙන නොගිය මැනව. ඔහු දෙවියන් වහන්සේට උත්තර දෙන්නා වූ ඔහු දෙවියන් වහන්සේට කරන්නා වූ ඔහු දෙවියන් වහන්සේට දෙන්නා වූ පිළිතුර කුමක්ද? ඔබ වහන්සේ අප සමග යන්නේ නැත්නම් මෙතනින් එහාට අපව ගෙනියන්න එපා. මොකද දන්නවා මොසෙස් දන්නවා දෙවියන් වහන්සේ නැතුව මේ ගමන යන්න බැරි බව. ඔබ අද විශ්වාස කරන්නේ කුමක්ද? ඔබ විශ්වාස කරනවද දෙවියන් වහන්සේ නැතුව ඔබට යන්න බෑ කියලා විශ්වාස කරනවද? එහෙම නැත්නම් දෙවියන් වහන්සේ ඇතුව තමයි මට යන්න පුළුවන්. නැත්නම් දෙවියන් වහන්සේ සිටියක් නැත්නම් මට යන්න පුළුවන් කියලා ඔබ විශ්වාස කරනවා. මොකද්ද මේ කාරණා අතර වෙනස? මොසෙස් කිව්වේ එක දෙයයි.
නේද? උඩ කියනවා ස්වාමී හරි. එහෙනම් ඔබ වහන්සේට කී කරුණේ මම කොහොමයි මා ඔබ වහන්සේ අරගෙන මට නිවන දෙන්න. මොනසාද මේ සෙනඟ දෙවියන් වහන්සේට ඉදිරියේ හැසිරෙන්නේ නැහැ හරියට. දෙවියන් වහන්සේගේ ආඥා ඉෂ්ට කරන්නේ නැහැ. නමුත් මොසස් කිව්වේ එකම දෙයයි. ඔබ වහන්සේම නොයනසේක් නම් මෙතෙන් පටන් අප ගෙන නොගිය මැනව. ඔබගේ ජීවිතවල ඔබ කියලා දිනවද ස්වාමින් වහන්සේට? දෙවියන් වහන්සේ ඔබ වහන්සේ මාව ගෙනියනවා නම් ඔබ වහන්සේ සිටිනවා මිසක් නැත්නම් මාව අරන් යන්න එපා. ඔබ වහන්සේම සිටින්න අපගේ ජීවිත තුළ. ඔබගේ නිරන්තර යාඥා මම විශ්වාස කරනවා ඔබගේ ඒ යාඥාවක් තිබුණා. මම විශ්වාස කරනවා ඒ යාඥාව අදටත් ඔබ තබාගත යුතු යාඥාවක්. ඒ අඳුරු කාලේ මාර්තු මාසේ 15 වෙනිදා මේ රජය විසින් ප්‍රකාශයට පත් කරුවාට පස්සේ මේ පසුගිය දවස් වෙන කලින්ම අපගේ යාඥාව තිබුණා. ඒ යාඥාව නොතිබුණු කෙනෙක් නෑ මේ ස්ථානයේ. මම විශ්වාස කරනවා. ඔබ වහන්සේම අප සමග යන්න ඕනේ. ඔබ වහන්සේ යන්න නැත්නම් අපිට යන්න බෑ. නමුත් අද තත්ත්වය මොකක්ද ඔබගේ? අද එම යාඥාව ඔබගේ ජීවිතයේ තිබෙනවද? එහෙම නැත්නම් ඔබ දන්නවද ඉදිරියේදී මනුෂ්‍යයන් ලෝකේ ඉන්න මනුෂ්‍යයන් මූණ දෙන්න යනව තත්ත්වයක්. මේ දේවල් එකක්වත් අවසන් වෙන්නේ නැති බව අපි දන්නවා. ඒක මේ කාරණයට ඉස්සෙල්ලා පවා ලෝකය ගැන ඔබගේ අවධානය යොමු කරලා තිබුණා නම් ඔබ දන්නවා පැහැදිලි ලෙස ඉදිරියේදී මුළු ලෝකයට පොදුවේ සියලු මනුෂ්‍යයන්ට යහපත් කාලයක් මේ ලෝකය තුල නැති බව, ආරක්ෂාවක් නැති බව. ඒකයි දෙවියන් වහන්සේ පැහැදිලිව අපිට සඳහන් කරලා තිබෙන්නේ. දෙවියන් වහන්සේ තුල අපට සදාකාලික ආරක්ෂාව තිබෙන බව. ආමේන්. හalleluya. හැබැයි ඔබ එකිනෙකා දැනගන්න ඕනේ ඔබගේ ජීවිතේ දෙවියන් වහන්සේ ඔබ සමග යනවා. හැබැයි දෙවියන් වහන්සේ ඔබ සමග ගමන් කරනවා නම් ඒකට සුදුසු පරිසරය ඔබගේ ජීවිතය තුළ තිබෙන්න ඕනේ. දෙවියන් වහන්සේ කියලා කියන්නේ අපිට ඕන වෙලාවට අපිට අපේ අවශ්‍ය කාරණේදී දෙවියන් වහන්සේගේ මැදිහත් වීමත් දෙවියන් වහන්සේගේ ක්‍රියාකාරීත්වයත් අපිට අවශ්‍ය නැති වෙලාවදී දෙවියන් වහන්සේ පැත්තකින් සිටීමක් නෙමෙයි. දෙවියන් වහන්සේව උතුම්කට සලකන මනුෂ්‍ය දෙවියන් වහන්සේ දන්නවා. දෙවියන් වහන්සේට ගෞරව කරන කෙනාට තමන්ගේ ජීවිතය දෙවියන් වහන්සේට යටත් කර දෙවියන් වහන්සේගේ ආඥා අනුව ගමන් කරන කෙනා දෙවියන් වහන්සේ අඳුරනවා. දෙවියන් වහන්සේගේ ඇස් වහන්න කාටවත් බෑ. නමුත් දෙවියන් වහන්සේ අපිට කතා කරනවා. අපිට කතා කළේ ඒකයි පසුගිය කාලේ. දෙවියන් වහන්සේ වෙත සිටින්න එහෙම නැත්නම් දෙවියන් වහන්සේ සමග ගමන් කරන්න ඕනයි කියනවා උදේ. එනිසා මේ උදෑසන අපි දන්නවා ඊට පසුව දෙවියන් මොසස්ගේ මැදිහත් වීම නිසා දෙවියන් වහන්සේ නැවත ඒ සෙනඟ කෙරෙහි කරුණාව දක්වලා දෙවියන් වහන්සේ උන් සමග ගමන් කරනවා ඉදිරියට. එසේනම් අද අපගේ කැපවීම කුමක්ද? ඒ සෙනඟගේ කැපවීම කුමක්ව තිබුණාද? ඔබ දෙවියන් වහන්සේගේ වචනය දකිනවා. දෙවියන් වහන්සේ කෙරෙහි වූ ඒ ආදර්ශය දෙවියන් වහන්සේගේ සෙනඟගේ ආදර්ශය අපිට දීලා තිබෙනවාද? ඒ සෙනඟට කුමක්ද උනේ කියලා. ඒ ආදර්ශය අද අපි ලබා ගත්තොත් අද අපිට තිබෙනා වූ අභියෝගය අපගේ හදවත තුළ තිබෙනා වූ දෙවියන් වහන්සේට උනා වූ කැපවීම කුමක්ද? ඒ කැපවීමේ ප්‍රතිඵලය අද කුමක්ද ඔබගේ ජීවිතේ? දෙවියන් වහන්සේට කැපවීමේ කාලය අපිට අද දෙවියන් වහන්සේ කියලා දීලා තිබෙනවා. දෙවියන් වහන්සේගේ වචනේ කියලා තියෙන ආකාරයට ගැලවීමේ දවස අදයි කියන එක දෙවියන් වහන්සේගේ වචනේ අපිට නිතර මතක් කරනවා. ඒක හෙට නෙමෙයි. තව ස්වල්ප මොහොතකින්වත් නෙමෙයි. ඒක දැන් අදයි. එනිසා මම විශ්වාස කරනවා අපි බොහෝ සාක්ෂි අසනු ලැබුවා දෙවියන් වහන්සේ එකිනෙකාට මේ කාලය තුල කතා කළ බව.
කතා නොකළ කෙනෙක් නෑ මේ දෙවියන් වහන්සේගේ සභාව තුල. හැබැයි දෙවියන් වහන්සේගේ කතා කිරීම සීමිත කාලයකට නම් ඒකේ ප්‍රතිඵලය එහෙම නැත්නම් ඒකේ දෙවියන් වහන්සේගේ කතා කිරීමට ඔබ දුන්නා වූ ප්‍රතිචාරය ඔබගේ ජීවිතයේ දෙවියන් වහන්සේට දුන්නා වූ ඉඩ දෙවියන් වහන්සේගේ කාරණා වලට ඔබ පසුබට නොවීම දැන් පවත්වාගත යුතු කාලයයි. දෙවියන් වහන්සේගේ වචනේ අපට පැහැදිලි ලෙස හිතෝපදේශ පොතේ සඳහන් කරනවා. හිතෝපදේශ 5 වෙනි පරිච්ඡේදයේ දෙවියන් වහන්සේ කැමති උන්වහන්සේට උනා පොරොන්දුව එහෙම නැත්නම් දෙවියන් වහන්සේට ඔබගේ හදවතින් උනා කැපවීම ඔබගේ පවුල තුල දෙවියන් වහන්සේට කැප වුණා වූ තත්ත්වය දෙවියන් වහන්සේ ඉෂ්ට කරනවා. දෙවියන් වහන්සේ ඉතාමත් අනර්ග වචනයක් හිතෝපදේශ පොතේ 5 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදය අපිට සඳහන් කරනවා. හිතෝපදේශ 5 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදය. සමහරවිට මේ පදය නෙවෙයි හිතෝපදේශ එතන සඳහන් කරනවා යවට ඒ කිට්ටුව ඇති බලන්න දෙවියන් වහන්සේට යම් කැපවීමක් උන්වහන්සේට බාරයක් ඔබ වුණා නම් ඒක ගෙවන්න කියන එක. මම හිතන 2 වෙනි පරිච්ඡේදයේ හොඳයි මේ කොටසව කියලා බලන්න කොතනක හරි ඔයාලට හම්බ වෙනවා මේ පදය දෙවියන් වහන්සේනම පොළොන්දුවක් වුණා නම් දෙවියන් වහන්සේනම බාරයක් වුණා නම් ඒක ගෙවන්න අමතක කරන්න එපා. බාරයක් කියලා කියන්නේ ඒකයි අපි අද ගොඩාක් අපගේ අවධානය යොමු කරනවා බාරයක් කියලා කියන්නේ මේ ගිහිල්ලා දෙවියන් වහන්සේට යම් මුදලක් දීලා අපි බාරයක් වෙන එක නෙමෙයි. දෙවියන් වහන්සේට ඔබෙන් උනා පොරොන්දුව. දෙවියන් වහන්සේට ඔබගේ හදවතින් උනා කැපවීම. අර මරණ බය මැද්දේ ඒක හැම තැනකම පැතිරලා යනකොට නේද අපිට ඇත්තටම අහන්න ලැබුණේ ඒ වලින් මං හිතන්නේ 100%ක්වත් බදකින්න සමහර අවස්ථාවල මම නැවත ඔබට මතක් කරනවා මේ දේ ඒක නියම තත්ත්වය දැක්ක සමහර වෛද්‍යවරු හෙදියන් අඬපු අවස්ථාව මම හිතලා අහලා දකින්න ඇති ඉතින් මොනවා භයානකකම් කොයිතරම්ද කියලා ඒගොල්ලෝ දැක්ක නියම තත්ත්වය ඒගොල්ලෝ කිව්වා සමහර අය නේද මම අවස්ථාවක මේ ළමයි ටෙලිවිෂන් එක දාලා යම් දෙයක් බලන් ඉන්නකොට මම කිව්වා දැන් මේක ටෙලිවිෂන් බලන වෙලාව නෙමෙයි සෙනඟ බොහෝ සෙනඟගේ ජීවිත නැති වෙනවා දහස් ගණන් මේ අපි ඉන්නා වූ රටේ පමණ මම කිව්වා ඒ උදෙසා යාඥා කරන්න එවැනි තත්ත්වයක තමයි අපි හැමෝම ගියේ අපි කොයි වෙලාවෙ දෙවියන් වහන්සේගේ කරුණාව තිබුණ නැත්නම් ඒක අපිට අතුල් වෙයිද කියන එක අපි දන්නේ නැහැ. නමුත් දෙවියන් වහන්සේගේ කරුණාව තිබුණා. දෙවියන් වහන්සේට ඔබගේ හදවතින් උනා කැපවීම කුමක්ද? ඔබ සීකල බලන්න. ඒකටයි මට ඔබට කතා කරන්න. ඒක ඔබ පොරොන්දු වුණා නම් දෙවියන් වහන්සේට ඉෂ්ට කරන්න. ඒකේ ප්‍රතිඵලය ඔබටමයි. ඔබගේ ආත්මික ජීවිතයටයි. දෙවියන් වහන්සේ ඔබ සමග සිටින පිණිසයි කැපවීම. එනිසා පසුගිය කාලේ ඔබ දෙවියන් වහන්සේ ඔබ ගැලීම ලැබුවට පස්සේ ඔබ දේව දරුවෙක් වුණාට පස්සේ ඔබගේ කිතුණු ජීවිතය දෙවියන් වහන්සේ ආරම්භ කළා. ඒ ආරම්භ කිරීමෙන් ඔබ ඈත් වුණාද? එහෙම නැත්නම් උන්වහන්සේගේ දරුවෙකු තුල තිබෙන්න ඕන ගති ලක්ෂණ ඔබ තුල නැතුව ගියාද? ඔබ ලෝකේ මිනිස්සුන්ට ක්‍රියා කළාද? ඔබගේ සිතුවිලි කොහොමද තිබුණේ? ඔබගේ සහෝදර සහෝදරියන් සභාව හැම කෙනෙක් කෙරෙහිම ඔබ සම්පූර්ණයෙන්ම නැවත ඔබ වෙනස් කරගත යුතු කාලය තිබෙනවා. මම පැහැදිලිව ඔබට කියනවා මේ ස්ථානයේ වෙනස් වෙන්නේ නැත්නම් කෙනෙක් එයාට තවත් අවස්ථාවක් හම්බ වෙන එකක් නැහැ. මේ අවස්ථාව තමයි ඔබට තිබෙන්නේ.
එනිසා ඔබගේ මාර්ගයන් සෝත්සි කළ බලන්න. ඒකයි අපි විලාප ගී පොතේ දෙවියන් වහන්සේ අපිට මේ වර්ෂයේ පටන් ගන්නකොටම දෙවියන් වහන්සේ පොරොන්දුවක් දුන්න අවවාදයක් හැටියට ඔබගේ මාර්ග එමෙන්නත අපගේ මාර්ග සෝත්සි කළ බලලා දෙවියන් වහන්සේ වෙතට නැවත හැරෙන පිණිස. ආමේන්. දෙවියන් වහන්සේ අපිට කතා කරා. එසේනම් කාලය තිබෙනවා පැමිණිලා ඔබට ඔබගේ ජීවිතය සම්බන්ධයෙන් කාරණා හදාගන්න. ඔබගේ නිවසේ ඔබගේ කාරණා හදාගන්න. ඔබට දෙවියන් වහන්සේ කතා කරයි මොන දේවල්ද හදාගන්න ඕනේ කියලා. සහ දෙවියන් වහන්සේගේ කාරණා වලට ඔබගේ ස්වාමි පුරුෂයා ඔබගේ භාර්යාව දරුවෝ යොමු කරන්න. ඔබ දෙවියන් වහන්සේට ශක්තිමත් වෙන්න. නිකම් මේ බැලෙන සුළු කිතුරු ජීවිතයක් නෙමෙයි අපිට තිබිය යුත්තේ. අපිට තිබිය යුතු ශක්තිමත් නොසෙල්වෙන්නා වූ දෙවියන් වහන්සේ තුල බය නැතුව අපිට ප්‍රකාශ කරන්න පුළුවන් දෙවියන් වහන්සේගේ දරුවෝ හැටියට අපිට ඕන තරක ප්‍රකාශ කරන්න පුළුවන් නිර්භීතකමක් එම සාක්ෂියක් සත්‍ය වශයෙන්ම අපගේ ජීවිත තුළ. ඒ නිසා දෙවියන් වහන්සේ සිටියේ නැත්නම් ඔබගේ තත්ත්වය කුමක්ද මේ වෙනකොට අද දවසේ දෙවියන් වහන්සේගේ ආරක්ෂාව තිබුණ නැත්නම්. එසේනම් දෙවියන් වහන්සේ වෙතට හැරෙමු. මේ පදේ දිනව පැහැදිලිස දෙවියන් වහන්සේට උනා වූ කැපවීම බාරය ඔබ උනා වූ පොරොන්දුව දෙවියන් වහන්සේට ඔබගේ ජීවිතය සම්බන්ධයෙන් ඒක ඉෂ්ට කරන්න. ඒක අමතක කරන්න එපා. දෙවියන් වහන්සේ බලා සිටනවා එදේ. ඔබ දෙවියන් වහන්සේට කරයි කියලා. ඒක ඔබේම යහපත උදෙසා. ඔබගේම යහපත උදෙසා ඔබගේ ආත්මික ජීවිතේ. වංක මාර්ග වලින්, රැවටීමේ මාර්ග වලින් සම්පූර්ණ මිදෙන්න ඕනේ. සත්‍ය කතා අසත්‍ය කතා කිරීමෙන්, වංක ලෙස කතා කිරීමෙන් සම්පූර්ණයෙන්ම අපි මිදිය යුතුයි. ඒ නිසා දෙවියන් වහන්සේ වෙතට හැරෙන්න නියමාකාරයෙන් දෙවියන් වහන්සේ ඔබව පරීක්ෂා කළ බලනවා. දෙවියන් වහන්සේ ඔබට කරුණාව දීලා තිබෙනවා. ඒ නිසා අද දවසේ අපි දෙවියන් වහන්සේට ස්තුති කරමු. ඔබගේ ජීවිතේ මේක අමතක කරන්න එපා. දෙවියන් වහන්සේට ස්තුති කරන්න. සමහර අවස්ථාවලදී අපි දන්නවා අපේ සමහර අපි දන්නේ නැහැ අපේ ශරීරයට ඇතුළත් තියෙන ඇති දෙවියන් වහන්සේගේ ආරක්ෂාව පුදුමයි එහෙනම්. වෛද්‍යවරයෙක් ප්‍රකාශ කළා මේක අපි ඒගොල්ලන්ගේ සංඛ්‍යාලයකට වඩා බොහෝ ගුණයකින් වැඩි. එකම හේතුව ඒ මනුෂ්‍යයන්ගේ ශරීරවල තිබුණා වූ ප්‍රතිශක්තිකරණය අනුව එහෙම නැත්නම් විද්‍යාත්මක පැත්තෙන් කතා කරුවොත් සහ අපි දන්නවා ඒක ඊට වඩා දෙවියන් වහන්සේගේ ආරක්ෂාව තිබුණ නිසා දෙවියන් වහන්සේ අපි ස්තුති කරනවා ඒක. මනසා විද්‍යාව මවල තිබෙන දෙවියන් වහන්සේ. ආමේන්. මනුෂ්‍යයාගේ ශරීරයේ ප්‍රතිශක්තිකරණය මවලා ඒ හැම දෙයක් වෛද්‍යවරුන්ට අද හොයාගන්න බැරි දේවල් පවා තවම සොයාගෙන නැති දේ පවා මැවුවේ දෙවියන් වහන්සේ. ආමේන්. ඒ නිසා අපි අපගේ දෙවියන් වහන්සේට ස්තුති කරමු. දෙවියන් වහන්සේම අප සමග ගමන් කළ යුතුයි. ආමේන්. ඒකයි මෝසෙස්ගේ එදා ප්‍රතිපත්තිය අපගේ ප්‍රතිපත්තියත් එක්ක. එසේනම් අපි දැන් යොමු වෙන්න යනවා අපි රායන් දරුවව කැපකිරීමේ තාම අවස්ථාව. මම ඉල්ලා සිටිනවා අපි සභාව කෙරෙහිට අපි නැගිට සිටින්න යනවා. අපගේ මම ඉල්ලා සිටිනවා අපගේ ප්‍රද දුෂාන්ත සිස්ටර් රාම්‍යා මේව පියා සහ මව දරුවෝ සමග ඉදිරියට පැමිණෙන්න කියලා එකම අපගේ වැඩිමහල් සහෝදරයෝ දෙදෙනාත් ඉදිරියට පැමිණෙන්න යනවා. අපි මේ දරුවව කැපකිරීමේ වෙලාවට අපි සහභාගී වෙන්න යනවා. අපි සභාවක් හැටියට මේ කැපකිරීමට දරුවව දෙවියන් වහන්සේට මේ කැපකිරීමේ අවස්ථාවට අපි එක්සත් වෙන්න යනවා අපගේ මුළු හදවතින්. සභාව යනු දෙවියන් වහන්සේගේ ශරීරයයි දෙවියන් වහන්සේගේ පවුලයි. මේ කැපකරනු ලබන්නේ ඔබගේ මගේ දරුවෝ හා සමානයි. මේ අපගේ සහෝදර පවුලට දෙවියන් වහන්සේ දුන්නා වූ දරුවා ඔවුන්ගේ දරුවෝ වගේම මේ කැපකරනු ලැබුවා වූ හැම දරුවෙක්ම දෙවියන් වහන්සේගේ සභාවේ දරුවන්. අපි පැහැදිලි ලෙස දකින්නා වූ දෙයක් අපි දන්නා වූ දෙයක් රයන් දෙවියන් වහන්සේගේ හාස්කමේ දරුවෙක්. ආමේන්. හලෙලූයා. විවාහ වෙලා वर्ष गणनाවක් වෛද්‍යවරුන්ගේ මතය අනුව ඔවුන් වයස්ගත වෙලා නැති වුණාට ඔවුන් මේ දරුවන් පිළිබඳ තිබෙනා වූ
ඒ දරුවන් ලැබීමට වෛද්‍යවරුන් අපේක්ෂා කරනා වයස පසු වෙමින් සිටියා වූ පවුලක්. දෙවියන් වහන්සේ පුදුම ආකාරයෙන් දෙවියන් වහන්සේ ක්‍රියා කළා. වර්ෂ ගණනාවක් වුන් දෙවියන් වහන්සේට යාඥා කළා. දෙවියන් වහන්සේ පැහැදිලි උත්තරයක් දෙවියන් වහන්සේගේ වෙලාව ලබා දුන්නා. එනිසා අපේ සභාවේ ඉතාමත් පුදුම සාක්ෂියක් බවට පත් වෙනවා මේ ලයින් දරුවා. දැන් අපි මේ දරුවන් කැපකිරීමේදී දරුවන් කැපකිරීම දෙවියන් වහන්සේගේ වචනේ බයිබලීය දෙවියන් වහන්සේගේ වචනයට අනුකූල ප්‍රතිපත්තියක් බව ඔබ දන්නවා. දරුවන් බෞතිස්ම කරනු ලබන්නේ නැහැ. ඔබ දකිනවා ඒ බව යේසුස් වහන්සේ ඉපදුන අවස්ථාවේදී උන්වහන්සේ ගැලවුම්කාරයෙක් ලෙස මේ ලෝකයට කුඩා බිලිඳෙක් ලෙස මවගේ කුසෙන් ආපු මොහොතේ පවා ඒ දෙමව්පියන් ව්‍යවස්ථාව අනුව දරුවා කැපකිරීම පිණිස ඔවුන් දේව මාලිගාවට එහෙම නැත්නම් සිනගෝගයට අරගෙන ගියා. ඒ දරුවා කැප කරනු ලැබුවා. එසේනම් දරුවන් කැපකිරීම දෙවියන් වහන්සේගේ වචනේ බයිබලීය දෙවියන් වහන්සේගේ වචනයට අනුකූල දෙයක්. හැබැයි දරුවන් බෞතිස්ම කිරීම දෙවියන් වහන්සේගේ වචනයට එකඟ වන්නේ නැහැ. ඒ නිසා බෞතිස්ම කරනු ලබන්නේ මේ දරුවෙක් වර්ධනය වෙලා දැනුම් තේරුම් එහෙම නැත්නම් පාපය ගැන තේරුමක් නියම අත්දැකීමක් තියෙන වයසකදී. දෙවෙනි කාරණාව දරුවෙකු කැපකරන්න රැගෙන ඒමේදී දෙවියන් වහන්සේට මේ දරුවා නැවත බාර කිරීම පමණක් නෙමෙයි සිද්ධ වෙන්නේ. දෙමෝපියන් හැටියට ඒකම සභාව හැටියටත් අපි දෙවියන් වහන්සේට යම් පොරොන්දුවක් දෙනවා. දෙවියන් වහන්සේට මේ දරුවා සම්බන්ධයෙන් විශාල වගකීමක් දෙවියන් වහන්සේ ඉදිරියේ අපි කියා සිටිනවා. අද මේ දෙමෝපියන් දෙදෙනා අපගේ දුෂාන්ත සහෝදරයා රම්‍ය සහෝදරිය මේ දරුවා දෙවියන් වහන්සේට දෙවියන් වහන්සේ ගෙන දුන්නා වූ දරුවා උන්ගේ පවුලට එකතු කළා වූ දරුවා දෙවියන් වහන්සේ ඉදිරියට ඇවිල්ලා උන් මොකද්ද ප්‍රකාශ කරන්නේ අද? දෙවියන් වහන්සේ ඔබ වහන්සේ අපට දුන්නා වූ දරුවා ඔබ වහන්සේට කැප කරනවා. එලෙසම අපි ඔබ වහන්සේට පොරොන්දු වෙනවා. මේ දරුවා ඔබ වහන්සේගේ මාර්ග තුල ඇතිදැඩි කරන්න අපි කැප වෙනවා කියන අවුදේ. නැතුව දෙවියන් වහන්සේට බාර කරනවා විතරක් නෙමෙයි එතන. හැබැයි දෙවියන් වහන්සේට බාර කරලා ඔබ කැපවීමේදී දෙවියන් වහන්සේගේ කරුණාව මේ දරුවා කෙරෙහි උන්වහන්සේ අධිකරණයට යනවා. හalleluya. තුන්වෙනි කාරණාව. එසේනම් ඒක අද ආරම්භ කළ යුතුයි. දෙවියන් වහන්සේගේ වචනේ අපි සඳහන් කරනවා ගීතාවලිය 127 තුල දෙවියන් වහන්සේ දරුවෙකු උන්වහන්සේ ලබා දෙන්නා උරුමයක්. අපි ඒක ඊයේ දවසෙත් කියුවා. ගීතාවලිය 127 වෙනි පරිච්ඡේදයේ දෙවියන් වහන්සේගේ වචනේ සඳහන් වෙනවා. බලව දරුවෝ දෙවියන් වහන්සේ දෙන උරුමයක් කුසේ ඵලයද දෙවියන් වහන්සේගෙන් ලැබෙන විපාකයක්. යහපත් වූ ත්‍යාගයක් දෙවියන් වහන්සේගෙන් ලැබුණා. අපි විශ්වාස කරන මේ දරුවා මෙව අපගේ සහෝදර පවුලට ඉතාමත් වස්තුවක් ත්‍යාගයක් දෙවියන් වහන්සේගෙන් දුන්නා. සභාවට ත්‍යාගයක් ඉදිරියේදී සමාජයට ත්‍යාගයක් බවට පත් වෙන්න යනවා. උරුමයක් දෙවියන් වහන්සේගෙන් ලැබුණා. උන්වහන්සේම ලබා දුන්නා. තුන්වෙනි කාරණාව එසේනම් එය ආරම්භ කළ යුත්තේ කවදාද? ඒක අදයි ආරම්භ කළ යුත්තේ. මේ දරුවා ලැබිලා ඔවුන්ට සිද්ධ වුණා ඒ දරුවව ගෙදර තබාගෙන ආරක්ෂා කරමින් පෝෂණය කරමින් මේ මවත් පියක් මේ දරුවව රැගෙන ආවාද දෙවියන් වහන්සේ ගෘහයට කැප කරා. අපි මේ දිසලා කැප කරන මේ තත්ත්වයේ මෙසේ නොතිබුණා නම් උන් ආශාවෙන් සිටියා. නමුත් දෙවියන් වහන්සේගේ වචනේ කියනවා මේ දරුවව වර්ධනය කිරීමේ වගකීම සහ ඒ කාර්යය ඒක ආරම්භ වෙන්න යනවා දැන් අද පටන්. උන් ඇත්තට මේක ආරම්භ වුණා ඉපදුණු දවසේ නම් නුත් සභාව තුල මේ වගකීම දෙවියන් වහන්සේගේ කාරණා මේ දරුවා තුල යොමු කරන පිණිස ඒක අද ආරම්භ කළ යුතුයි. ඒකයි හිතෝපදේශ පොතේ සඳහන් කරන්නේ 22 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදය දරුවෙකු සුදුසු මාර්ගයේ පුහුණු කරන්න දෙවියන් වහන්සේගේ මාර්ගයේ පුහුණු කරන්න එවිට වයස්ගත වූ විට ඔවුන් එයින් අහක්ව නොයන්නේය. ආමේන්. ඔබ අද මේ දරුවා කැප කරුවොත් දෙවියන් වහන්සේට කැප කළා
පුහුණු කරුවොත් අද සිට ඔබට සාධ්‍ය කරනවා මම දෙවියන් වහන්සේගේ වචනේ යේසුස් වහන්සේගේ නාමය කරුණ කොටගෙන මේ දරුවා උන්වහන්සේගේ මාර්ග වලින් කවදාක්වත් අහක් හොයන්නේ නැහැ. ආමේන්. හalleluya. ඒක පැහැදිලි ලෙස දෙවියන් වහන්සේ ඔබට ලබා දෙනා පොරොන්දුවක්. ඒ නිසා ඔබගේ කැපවීම අද ආරම්භ කළ යුතුයි. ඒ නිසා අප සභාවක් හරියට දැන් මේ දරුවව කැප කරන්නා වූ මොහොතට අපි ළඟා වෙන්න යනවා. සියලු දෙනාම අපගේ දැස් වසාගෙන දෙවියන් වහන්සේට මේ දරුවා කැප කරන මොහොතේ මුළු සිතින් උන්වහන්සේට අපගේ යාඥාව අපගේ හදවත සෝ මේ දරුවා පිළිබඳ අපේ බලවත් ප්‍රේම කරන්නා වූ මහෝත්තම සර්ව බලධාරී ප්‍රේමාන්විත දෙවියන් වහන්සේ ඔබ වහන්සේට අපි ස්තුති කරනවා දැන් මේ මොහොතේ අපගේ සහෝදර දුෂාන්ත රම්‍ය සහෝදරී මේ පවුරට ලබා දුන්නා වූ දරුවා වැඩිමහල් දරුවා රායන් නිසා අපි වහන්සේට ස්තුති කරමින් ඔබ වහන්සේ ඒ මවගේ කුසේ තබලා එයින් එළියට ගත ඔබ වහන්සේගේ වචනේ ඥාන වෙනවා දැන් ඔබ වහන්සේගේ පොරොන්දු ආකාරයෙන් ඔබ වහන්සේට කී කරුවේ වචනේ දෙවෝපියෝ සභාව ඉදිරිපිට මේ දරුවා ගෙනවිත් කැප කරන්නා වූ මොහොත ඔබ වහන්සේගේ දයාතර බාර කරනවා පියාණනි ස්වාමීන් වහන්සේගේ වචනේ කියලා දෙන ආකාරයට ඔබ වහන්සේගේ කරුණාව ආරක්ෂාව මඟ පෙන්වීම මේ දරුවා සමග ලැබුව මැනව මේ දරුවා ආරක්ෂා කළ මැනව ඔබ වහන්සේ මේ දරුවා නිරෝගීමත් දරුවෙක් ලෙස දෙමාපියන්ට ඔබ වහන්සේ දුන්න නිසා ස්තුතිවන්ත වෙනවා මේ දක්වා දුන්නා වූ ඒ වර්ධනය නිසා ස්තුතිවන්ත වෙනවා ස්වාමීනි ඔබ වහන්සේගේ කරුණාව ඔබ වහන්සේගේ ප්‍රේමය මේ දරුවා තුලින් අපිට අදද දකින්න ඔබ වහන්සේ ගෙන දුන්න නිසා ස්තුති කරමි දැන් අපි සභාවක් හැටියට ඔබ වහන්සේගේ දයාතර මේ දරුවා කැප කරමින් බාර කරනවා. ඔබ වහන්සේ මේ දරුවා සමග සිටිය මැනව. ස්වාමීනි. ඔබ ඉදිරියට ගෙන ගිය මැනව වර්ධනය කළ මැනව. ස්වාමීනි වහන්සේගේ කරුණාවෙන් මේ දරුවා වැඩ කර ගන්න කියලා ඉල්ලා සිටිනවා. සියලු නපුරෙන් ස්වාමීනි සියලුම මලපත්‍රෙන් මේ දරුවා ආරක්ෂා කරගත මැනව. ඔබ වහන්සේගේ වචනේ ආකාරයෙන් ඔබ වහන්සේට සේවය කරන්නා වූ දරුවෙක් ලෙස ඔබ වහන්සේගේ මාර්ග තුල ගමන් කරන්නා වූ දරුවෙක් ලෙස මේ දරුවා ඉදිරියට ගෙන යන්න කියලා ඉල්ලා සිටිමින් දැන් ඔබ වහන්සේගේ ධර්මයේ දයාවට මේ සභාව මැදේ මේ දරුවව කැප කරන ඔබ වහන්සේගේ නාමයේ ගෞරවයට පත් වෙන පිණිස ඔබ වහන්සේ ක්‍රියා කළ මැනව වෙන සමය දෙමාපියන් ගැන අපි යාඥා කරනවා ඔබ වහන්සේ දෙමාපියන්ට අවශ්‍ය ප්‍රඥාව ගෙන දුන මැනව කරුණාව ගෙන දුන මැනව යහපත් වූ ආදර්ශය ඔබ වහන්සේගේ දරුවන්ගේ ආදර්ශය මේ දරුවාගේ ජීවිතය තුළ ඒ දරුවාගේ දවස් තුළ දකින්න මේ දෙමාපියන් තුළ ඔබ වහන්සේගේ කරුණාව ගෙන දෙන්න කියලා ඒ දරුවට අවශ්‍ය හැම කාරණයක්ම දෙමාපියන් තුලින් ගෙනදෙන පිණිස ඔබ වහන්සේ ක්‍රියා කරන්න කියලා ඉල්ලා සිටිමින් ඔබ වහන්සේගේ ධර්මයේ සදායතර බාර කරනවා අපගේ ගැලවුම්කාරෝ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් නාමයෙන් ආමේන් ලොකු පොල්ලේ ස්වාමීන් වහන්සේ නුඹට ආශිර්වාද කොට නුඹ ආරක්ෂා කරන සේක්වා ස්වාමීන් වහන්සේ ස්වකීය මුහුණ නුඹ කෙරෙහි බබලවා නුඹට කරුණා කරන සේක්වා ස්වාමීන් වහන්සේ ස්වකීය මුහුණ නුඹ කෙරෙහි ඔසවා නුඹට සමාදානය දෙන සේක්වා ආමේන්